ඔව් ආදරණීය දරුදරියනි අපි මීට ප්‍රථම පාඩම් පරිච්ඡේදය තුලින් 7 වන එකකට අදාළව ශ්‍රී ලංකාවේ ප්‍රධානම බැංකුව වන මහ බැංකුව ගැන විශ්ලේෂණයක යෙදුණා. අපි හඳුනගත්තා ලෝකේ ඕනම රටක බැංකු පද්ධතියේ නියම බැංකුව තමයි මහ බැංකුව කියන්නේ. අපේ රටේ වාණිජ්‍ය බැංකු, බලපත්ලාභී විශේෂිත බැංකු, මූල්‍ය සමාගම්, ග්‍රාමීය බැංකු විවිධ මූල්‍ය ආයතන තියෙනවා. ඒ සියලු මූල්‍ය ආයතන වලට නායකත්වය දෙන්න, ඒ සියලු මූල්‍ය ආයතන නියාමනය කරන ප්‍රධාන මූල්‍ය නියාමකය තමයි මහ බැංකුව. නැත්නම් බැංකු පද්ධතියේ කේන්ද්‍රීය ආයතනය තමයි අපි කතා කරේ මහ බැංකුව. එතකොට අපි කිව්වා ලංකාවේ මහ බැංකුව ආරම්භ කරන්නේ 1950 අගෝස්තු මාස 28 වෙනිදා කියලා. එතකොට 48 දී අපි නිදහසක් ලැබුණට පසු කාලීනව ලාංකික විද්වතුන් සහ රාජ්‍ය නායකයන් තේරුම් ගත්තා ලංකාවට ලැබුණේ අර්ධ නිදහසක් කියලා. හේතුව ශ්‍රී ලංකාවේ මූල්‍ය ක්‍රමයේ හසුරුවන කේන්ද්‍රීය ආයතනයක් වන මහ බැංකුවක් අපිට තිබුණේ නැහැ. ඉන්දියානු සංචිත බැංකුව තුල යම් මුදල් සංචිතයක් තැන්පත් කරලා ඊට සමාන කාසියානෝට්ටු නිකුත් කරලා තමයි ලංකාවේ මුදල් සැපයුම හැසිරෙන්නේ. ඒක ලංකාවේ ආර්ථිකයට කිසිසේත්ම ගැළපෙන ක්‍රියාවක් වුණේ නැහැ. ඊට අමතරව ඒ රාජ්‍ය නායක නෙවකට විශාල හඬක් නැගුවා බ්‍රිතාන්‍ය රජයට විරුද්ධව. ඕගොල්ලෝ අපිට දේශපාලන නිදහස දුන්න තමයි. නමුත් ආර්ථික නිදහස අපට ලැබුණේ නැහැ. ඒ නිසා අපිට ආර්ථික නිදහස අවශ්‍යයි. අපේම මූල්‍ය ක්‍රමයක් හසුරුවන අපේම කේන්ද්‍රීය ආයතනයක් අපිට අවශ්‍යයි. ඒ හඬට ඇහුම්කන් දීමක් වශයෙන් ඇමරිකාවේ බැංකු විශේෂඥයෙක් වන ජ්‍යෙෂ්ඨ ආර්ථික විද්‍යාඥයෙක් ජෝන් එක්ස්ටර් මහත්මයා පත් කරනවා කොමිසමක් දාලා ලංකාවට මහ බැංකුවක් අවශ්‍යද නැද්ද කියලා නිර්දේශිත වාර්තාවක් දෙන්නේ. එයා එක අපූර්වට පුළුල් පරීක්ෂණයක් සමීක්ෂණයක් කරලා ඒ වාර්තාව හැදුවා. කොච්චර හොඳ වාර්තාවක් දැහුවොත් ඒකම තමයි මහ බැංකුව ආරම්භ කිරීමේ නීති කෙටුම්පත වශයෙන් පාර්ලිමේන්තුවට යන්නේ. ඒතර ඒක නිකන් මහ බැංකුවක් ආරම්භ කළ යුතුයි කියලා නිර්දේශිත වාර්තාවක් පමණක් නොවේ. ඒක නීතියක් බවටම පත් කරගන්න තරම් එයා පිළිවෙලට හැදුවා. කියන්නේ මහ බැංකුවේ අරමුණු, කාර්යභාරයන්, මහ බැංකුවේ සංවිධාන ව්‍යුහය ආදී සියල්ල තුලත් කරලා. ඒ නීතිය තමයි 1949 දී සම්මත වෙන්නේ අංක 50කට දරන වශයෙන් මුදල් නීති පනත වශයෙන්. එහෙනම් මහ බැංකුවක් ලංකාවට අවශ්‍යයි කියලා නිර්දේශ කිරීමකින් නොනවති. ඒ ලංකාවේ මහ බැංකුවට අවශ්‍ය නීති කෙටුම්පත සම්පාදනය කිරීමේ ගෞරවයක් ලැබෙන්නේ නිතින්ම ජෝන් එක්ස්ටර්. ඒ නිසා තමයි ශ්‍රී ලංකාවේ ප්‍රථම මහ බැංකුව අධිපති ධූරයෙන් එයාට පිදුම් ලබන අවස්ථාව ලබා දුන්නේ. ඒතර 2007 විභාගෙදී කෙටි ප්‍රශ්නයකට අහනවා ශ්‍රී ලංකා මහ බැංකුවේ ප්‍රථම අධිපති කවුරුන්ද කියලා. විභාගයටත් ඇහුවා. මතකනේ ජෝන් එක්ස්ටර්. නැවත ඒක අහන එකක් නෑ. නමුත් ඊළඟට අහන්න පුළුවන් ශ්‍රී ලංකාවේ දෙවන අධිපති සහ ශ්‍රී ලාංකික ප්‍රථම අධිපති. දැන් අර ඇමරිකන් ජාතිකයෙක්නේ. ශ්‍රී ලාංකිකේ මහ බැංකුව මුල්පුටුවට පත් උනේ පළවෙනි වතාවටයි. නමුත් එයා අංක පිළිවෙල ගත්තොත් එයා දෙවනියා. තේරෙනවද කවුද? NU ජයවර්ධන මහත්මයා. මතකනේ? ඊට අමතරව අපි කතා කරා මහ බැංකුවේ මූලික අරමුණු දෙක. විභාගයට ආර්ථික විද්‍යාවට ව්‍යාපාර අධ්‍යයනයේ ප්‍රශ්න පත්‍රය තුලත් නිරන්තරයෙන්ම ප්‍රශ්න විමුඛ කියලා මම කිව්වා. දැන් මේ එකකින් පස්සේ අපි විභාග ප්‍රශ්න සහ ආදර්ශ ප්‍රශ්න කතා කරද්දී මම පෙන්නන්නම් නිතරම අහනවා මහ බැංකුවේ අරමුණු. මොකද ඕනම රටක මහ බැංකුවේ අරමුණු වල සාර්ථකත්වය මහ බැංකුවේ අරමුණු වල ගැළපීමත් එක්ක තමයි මේ රටේ ආර්ථික සංවර්ධනය තීරණය කරන්නේ. පැහැදිලිද? කියන්නේ මහ බැංකුව කියන්නේ රටක ආර්ථිකය නැත්නම් රට ආර්ථිකය කියන්නේ නෞකාවක් නම් ඒ නෞකාව පැද යන කපිතාන්වරය තමයි මහ බැංකුව කියන්නේ. කතරම් පහසුකම් තියෙන සුවිසල් නෞකාවක් තිබුණත් නිවැරදි නැව් මාර්ගයක නිවැරදිව යාත්‍රා කරවන්නේ නැත්නම් ඒ යාත්‍රාවෙන් අපට ප්‍රතිඵලයක් නැහැ. ඒ වගේ තමයි ආර්ථිකය කියන්නේ නෞකාවක් නම් ඒ නෞකාව නිවැරදිව ඉදිරියට ගෙන යන කපිතාන්වරය වෙන්නේ මහ බැංකුව. පැහැදිලිද? ඒ නිසා මහ බැංකුවේ අරමුණු ඍජුවම රටේ සංවර්ධනය හෝ නැත්නම් සංවර්ධනය ආපස්සට ගෙන යන්න පැහැදිලිවම හේතු වෙනවා. එතකොට දැන් වර්තමාන මහ බැංකුව මූලික අරමුණු දෙකක් අපි කතා කරා මතකයිනේ. එකක් තමයි ආර්ථික හා මිල ස්ථායීතාවය. මතකනේ ආර්ථික හා
මිල ස්ථායීතාවය. ඉකොනොමික් ඇන්ඩ් ප්‍රයිස් ස්ටැබිලිටි. දෙවැනි එක තමයි මූල්‍ය ක්‍රමේ ස්ථායීතාවය. මූල්‍ය ක්‍රමේ ස්ථායීතාවය. ෆයිනෑන්ෂියල් සිස්ටම් ස්ටැබිලිටි. එතකොට ආර්ථික හා මිල ස්ථායීතාවය කියන්නේ රටේ බැංකු පොලි අනුපාතය. රටේ බැංකු පොලි අනුපාතය පහළ මට්ටමක තබාගෙන ආයෝජන දිරිගැන්වීම තුළින් රටේ ජාතික නිෂ්පාදනය ඉහළ දාලා සේවා නියුක්තිය නැත්නම් රැකියා නියුක්තිය වර්ධනය කරලා සාමාන්‍ය මිල මට්ටම පහළ ස්ථාර මට්ටමක අඛණ්ඩව රඳවා ගැනීමට ක්‍රියා කිරීම. ඕක තමයි ආර්ථික හා මිල ස්ථායීතාවය කියන්නේ. ඒකට පැහැදිලිවම අපි කිව්වා බැංකු පොලි අනුපාතය ඉහළ දාන්න රටේ පුරවැසියෝ පුරුදු වෙනවා බැංකුවල වැඩිපුර මුදල් තැන්පත් කරන්න. මොකද කිසිම පරිශ්‍රමයක් නැතුව ආයාසකින් තොරව සල්ලි බැංකුවට දැම්මම ඉහළ පොලි ආදායමක් ලැබෙනවා. ඒතර ඒගොල්ලෝ ආයෝජනයෙන් ඈත් වෙනවා. නමුත් බැංකු පොලි අනුපාත මේ වර්තමානයේ තියෙන වගේ පහළ මට්ටමක නම් දැන් අද වෙනකොට 5.5 උපරිම දෙන්නේ ස්ථාවර තැන්පත් වලට. තේරෙනවද? එතකොට අද වගේ පහළ මට්ටමක තියෙනවා නම් රටේ පුරවැසියෝ බැංකුවල සල්ලි දාන්න යොමු වෙන්නේ නැහැ. ඒ වෙනුවට මුදල් නිකන් අතේ තියාගන්නෙත් නැහැනේ. විකල්ප මාර්ගවල ආයෝජනය කරනවා. අලුත් ව්‍යාපාර ආරම්භ කරන්න, පවතින ව්‍යාපාර ව්‍යාප්ත කරන්න, පවතින ව්‍යාපාර පුළුල් කරන්න, නවීකරණය කරන්න අනිවාර්යයෙන්ම ආයෝජනය කරනවා. එහෙනම් බැංකු පොලි අනුපාතයේ පහළ දාලා ආයෝජන වැඩි කරනවා කියන්නේ ඒකයි. එහෙම ආයෝජන වැඩි කරනවා කියන්නේ ඊළඟ ප්‍රතිඵලෙම කඩපාඩම් කරන්න එපා. තේරෙනවද? හරි ලස්සනට ගලප ගන්න. මේක ආට් එකක් තියෙනවානේ. බැංකු පොලි අනුපාතයේ පහළ නම් මිනිස්සු බැංකුවල සල්ලි දාන්නේ නැහැ. එහෙනම් මොකද කරන්නේ? විවිධ විකල්ප මාර්ගවල ආයෝජනය කරනවා. ආයෝජනය කරන් පස්සේ මොකද වෙන්නේ? නිෂ්පාදනය ඉහළ යනවා. ඒ කියන්නේ රටේ ජාතික නිෂ්පාදනය වැඩි වෙනවා. නිෂ්පාදනය ඉහළ යනවා කියන්නේ දැන් ව්‍යාපාර අවස්ථා පුළුල් වෙලානේ. එහෙනම් රැකියා නියුක්තියත් මොකද වෙන්නේ? ඉහළ යනවා. මිනිස්සුගේ ආදායම් තත්ත්වය හොඳ වෙනවා. මිනිස්සුගේ ජීවන තත්ත්වය ඉහළ යනවා. එතකොට නිෂ්පාදනය ඉහළ යනවා කියන්නේ වෙළඳ පොළට ගලාගෙන එන භාණ්ඩ හා සේවා ප්‍රමාණය මොකද වෙන්නේ? වැඩි වෙනවා. එහෙනම් වෙළඳ පොලේ භාණ්ඩ සුලභ වෙනවා කියන්නේ මොකද්ද? මිල මට්ටම පහළ යනවා. අන්න ඒක දිගු කලක් අඛණ්ඩව පවත්වා ගැනීම තමයි මහ බැංකුව ප්‍රධානම අරමුණ වෙන්නේ. ඕක තමයි ආර්ථික මිල ස්ථායීතාවය කියන්නේ. හරිම සරලයි. අනික මූල්‍ය ක්‍රමේ ස්ථායීතාවය. මූල්‍ය ක්‍රමය කියලා කිව්වේ රටේ සමස්ත බැංකු ආයතන පද්ධතිය. කියන්නේ වෙළඳ පොළ ද්‍රවශීලතාවය ඉහළ මට්ටමක රඳවා ගන්න පුළුවන් වන විදියට පුද්ගලයන්ගේ සහ ව්‍යාපාරිකයන්ගේ මූල්‍ය අවශ්‍යතා සපුරාලන්න පුළුවන් ශක්තිමත් මූල්‍ය ආයතන පද්ධතියක් බිහි කර පවත්වාගෙන යාම තමයි දෙවන අරමුණෙන් කියන්නේ. පැහැදිලිනේ? ඔන්න ඔය මූලික අරමුණු දෙක ඉලක්ක කරගෙන මහ බැංකුව ප්‍රධාන ක්‍රියාකාරකම් කීපයක් දියත් කරනවා කියලා අපි කිව්වා. මතකද? මහ බැංකුවක ඕනම රටක මහ බැංකුවකට පැවරෙන පළවෙනි වගකීම ප්‍රධාන වගකීම වෙන්නේ මොකද්ද? මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම. මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම. මහ බැංකුවකට පැවරෙන කාර්යයන් අපි තුමු 100ක් කියලා. ඒ 100න් ඉතුරු 99ත් හරි මේ පළවෙනි කාර්යභාරයක් තමයි. තේරුණාද? 100න් තව 99ක් තියෙන ඒ 99ටත් වඩා ඵලදායක මහ බැංකුවේ මූලිකම වගකීම වෙන්නේ මේ පළවෙනි කාර්යය හරියට ඉෂ්ට සිද්ධ කරන එකයි. ඕනම රටක් සංවර්ධිත රටක් කරා ඉක්මනින් ගමන් කරන්නේ මහ බැංකුවට පැවරෙන මේ පළවෙනි වගකීම හරියාකාරව ඉෂ්ට කරනනම් පමණයි. යම් රටක් ඒක අපේ රට වෙන්න පුළුවන් වෙනත් රටක් වෙන්න පුළුවන් ඉක්මනින් සංවර්ධනය වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මහ බැංකුවේ මේ පළවෙනි වගකීම හරියට ඉෂ්ට වෙන්නේ නැහැ කියන එකයි කියන්නේ. මොකද මූල්‍ය ප්‍රතිපත්තිය හරියට ක්‍රියාත්මක වුණොත් තමයි උද්දමන අවදමන ඇති නොවන්නේ. උද්දමනයක් කියන්නේ රටේ ආර්ථික උත්පාදයක්. තේරුණාද? අවදමනයක් කියන්නේ රටේ ආර්ථික අවපාතයක්. දැන් සංවර්ධිත රටක ආර්ථික උත්පාත හෝ අවපාත තියෙන්න බෑ. ආර්ථිකයේ සමබර මට්ටමක ඒකාකාරීව ක්‍රියාත්මක වෙන්න ඕනේ. එhmenan මේ මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම කියන කාර්යයෙන් මහ බැංකුව මොකද්ද කරන්නේ? මූල්‍ය පාලන උපකරණ භාවිතා කරලා. මූල්‍ය පාලන උපකරණ කියන්නේ මේ අවිවෞද්‍ය වගේ දෙයක් නෙවෙයි. මූල්‍ය පාලන උපකරණ කියන්නේ මුදල් සැපයුම පාලනය කරන්න මහ බැංකුව දියත් කරන මූලික ක්‍රියාමාර්ග. තේරුණාද? මුදල් සැපයුම පාලනය කරන්න මහ බැංකුව දියත් කරන මූලික ක්‍රියාමාර්ග තමයි මූල්‍ය පාලන උපකරණ. නැත්නම් මූල්‍ය පාලන ප්‍රතිපත්ති උපකරණ කියන්නේ. ඔය මූල්‍ය පාලන උපකරණ භාවිතා කරලා රටේ ජාතික නිෂ්පාදනය වර්ධනය වන වේගයට සමගාමී වූ නැත්නම් සමාන වූ ගැළපෙන්නා වූ ප්‍රශස්ත මුදල් සැපයුමක් බිහි කර අඛණ්ඩව පවත්වාගෙන යාම තමයි මහ බැංකුවට පැවරෙන පළවෙනි වගකීම වෙන්නේ.
එතකොට රටේ නිෂ්පාදන වේගයට වඩා වැඩි මුදල් සැපයුමක් පවත්වාගෙන ගියොත් මොකද වෙන්නේ? එතකොට මිනිස්සුන්ගේ ක්‍රය ශක්තිය වැඩි වෙනවා. රටේ පුරවැසියන්ට එන මුදල් ප්‍රමාණය වැඩි වෙලා ක්‍රය ශක්තිය වැඩි වෙනවා. ඊළඟට මොකද වෙන්නේ? ක්‍රය ශක්තිය වැඩි වෙනවා කියනකොට ඊළඟට එන්නේ මොකද්ද? සෙවනැල්ල වගේ ඉල්ලුම ඉහළ යනවා. මොනවා සඳහාද? භාණ්ඩ ආසේවා සඳහා. ඉල්ලුම ඉහළ ගියාට නිෂ්පාදනයේ පහළ මට්ටමේ තියෙන්නේ. ඒකෙන් වෙන්නේ මොකක්ද? කුඩා භාණ්ඩ ප්‍රමාණයක් පසුපස විශාල මුදල් ප්‍රමාණයක් හඹාගෙන යනවා. කුඩා භාණ්ඩ ප්‍රමාණයක් පසුපස විශාල මුදල් ප්‍රමාණයක් හඹාගෙන යනවා. එහි ඵලයේ අවසන් ඵලය මොකක්ද? ඒ තියෙන භාණ්ඩ ආසේවල මිල මට්ටම නොනවති ඉහළ යනවා. උද්දමනය. එතකොට එහෙම වුණාම රටේ ඉහළ ආදායම් ලබන ඉහළ පැලැන්තියක අයට පමණයි ඒ භාණ්ඩ ආසේව මිලදී ගැනීම හැකියාව ලැබෙන්නේ. ඒ කියන්නේ ඉල්ලුම අඩු වෙනවා. ඉල්ලුම අඩු වෙනවා කියන්නේ නිෂ්පාදනය නතර කරන්න වෙනවා. නිෂ්පාදනය අඩු කරන්න වෙනවා. ඒ කියන්නේ නිෂ්පාදන ආයතන කර්මාන්තශාලා වැහිලා යනවා. නිෂ්පාදනය අඩු කරනවා කියන්නේ බෙදහැරීමේ කටයුතු සීමා වෙනවානේ. එහෙනම් වෙළඳාම සහ උපකාරක සේවාවල නියැලි ව්‍යාපාරවල කටයුතු අක්‍රිය වෙනවා. මොකද මේ ආර්ථිකය ඉවරයි. ඔක අනිත් පැත්ත රටේ නිෂ්පාදන වේගයට වඩා අඩුවෙන් මුදල් සැපයුම පවත්වාගෙන යනවා. ඒතර මිනිස්සුන්ට ලැබෙන ආදායම් අඩු වෙනවා. ක්‍රය ශක්තිය අඩු වෙනවා. ඉල්ලුම අඩු වෙනවා. ඉල්ලුම අඩු වෙනවා කියන්නේ මොකද වෙන්නේ? භාණ්ඩ ආසේවාවල මිල මට්ටම තව පහළ දානවා. ඒත් ඉල්ලන්නේ ක්‍රය ශක්තිය අඩු වෙන්නේ. තවත් පහළ දානවා. මොකක්ද අවදමනේ. එහෙම භාණ්ඩ ආසේවා නිෂ්පාදනය කරලා මිල පහළ යන ප්‍රවණතාවක් නම් තියෙන්නේ. තමන්ගේ ලාභාන්තික අඩු වෙනවා. නැත්තම් අලාභ ලබන්න ගන්නවා. ඒතර නිෂ්පාදක මොකද වෙන්නේ? ඒත් නිෂ්පාදනය නවත්තනවා. උද්දමනය අනිත් පැත්ත. නිෂ්පාදනය නවත්තනවා කියන්නේ කර්මාන්තශාලා වැහෙනවා. එහෙනම් වෙළඳාම සහ උපකාරක සේවා වල නියුක්ත ව්‍යාපාර වල බෙදා හරින්නේමක් ඉතුරු වෙන්නේ නැහැ. එහෙනම් ඒ ව්‍යාපාරත් වැහෙනවා. ඒත් ආර්ථිකය ඉවරයි. ඔන්න ඕක තමයි මහ බැංකුව හරියට තේරුම් ගන්නේ. මහ බැංකුවේ පළවෙනි වගකීම වශයෙන්. ඔය උද්දමන හෝ අවදමන ඇති නොවන්න නම් රටේ ජාතික නිෂ්පාදනයේට සමගාමී වූ ප්‍රශස්ත මුදල් සැපයුමක් පවත්වාගෙන යන්න මහ බැංකුව ක්‍රියාත්මක වෙනවා. ඒක තමයි ප්‍රධානම වගකීම වශයෙන් අපි කතා කරන්නේ. ඊට අමතරව රටට අවශ්‍ය කාසියා නෝටු නිකුත් කිරීමේ ඒකාධිකාරී ආයතන වශයෙන් ක්‍රියාත්මක වෙනවා කියලා කිව්වා. බැංකුවල බැංකුකරුවෝ ලෙස ක්‍රියාත්මක වෙනවා කියලා කිව්වා. රජයේ බැංකුකරුවෝ ලෙස ක්‍රියාත්මක වෙනවා කියලා කිව්වා. විදේශ විනිමය කළමනාකරණය කරනවා කියලා කිව්වා. ආර්ථික හා සමාජ සමීක්ෂණ පවත්වලා දත් එක් රැස් කරලා විවිධ වාර්තා ප්‍රසිද්ධ කරනවා කියලා කිව්වා. වගේ මහ බැංකුව අපි කාර්යභාරයන් කීපයක්ම කරා. අපි අද මේකට සම්බන්ධ ඊළඟ පාඩම් කොටස වශයෙන් කතා කරන්න උත්සාහ කරනවා මහ බැංකුවේ ප්‍රධාන මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ. මහ බැංකුවේ ප්‍රධාන මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ. දැන් ඕගොල්ලෝ දිගටම දරුවනේ මේ DP এডুকেෂන් පාඩම් මාලාවට සම්බන්ධ වුණා නම් අපිත් එක්ක මේ සෑම දිනකම මේ පාඩම් ඔබ පරිශීලනය කරා නම් ඔබට මතක ඇති මේ මාතෘකාව අපට අලුත් නොවේ. මේ මාතෘකාව මීට පෙරත් කතා වුණා. මතකද? කතා වුණේ මොන පාඩමේද? මතක නැහැනේ. මතකද? 4 වන ඒකකයේ රජයේ සහ ව්‍යාපාර අතර අන්තර් රැඳියාව කියන 4 වන ඒකකෙදි කතා කළා. මම ඒකෙදිත් මතක් කරා ඒ පාඩමේදී ඔය මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ ගැන යම්කිසි අවබෝධයක් ගන්න බැරි වුණා නම් අපේ පාඩම් මාලාව අඛණ්ඩව පරිශීලනය නොකිරීම නිසා නැවත දෙවන අවස්ථාවක් ලැබෙනවා කියලා කිව්වා. ඒ අවස්ථාව තමයි මේ දැන් උදා වෙන්නේ. තේරුණාද? එදා ඔබට මේ කොටස තේරුම් ගන්න බැරි වුණා නම් නොහැකි වුණා නම් අතපසු වුණා නම් දැන් ඒක පිරිමසා ගන්න අවස්ථාව තමයි. මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ නැත්තම් මේකද ප්‍රධාන මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ. එක්ක මූල්‍ය පාලන උපකරණ කියලා කියන්න පුළුවන්. දෙකම හරි. තේරුණාද? මූල්‍ය පාලන උපකරණ කියලා කියන්න පුළුවන්. මූල්‍ය පාලන උපකරණ කියලා කියන්න පුළුවන්. මෙතන මූල්‍ය පාලන ඒත් හරි. මූල්‍ය පාලන උපකරණ. එතකොට මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ එහෙම නැත්නම් මූල්‍ය පාලන උපකරණ. මූල්‍ය පාලන උපකරණ කියන්නේ සරලව කිව්වොත් මුදල් සැපයුම පාලනය කිරීමට මහ බැංකුව භාවිතා කරන නැත්නම් මහ බැංකුව යොදා ගන්න මූලික ක්‍රියාමාර්ග තමයි මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ හෙවත් මූල්‍ය පාලන උපකරණ කියන්නේ. තේරුණානේ? රටේ මුදල් සැපයුම ප්‍රශස්තාකාරයෙන් පවත්වාගෙන යාමට මහ බැංකුව යොදාගනු ලබන මහ බැංකුව ගනු ලබන මූලික ක්‍රියාමාර්ග තමයි මූල්‍ය පාලන උපකරණ හෙවත් මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ කියන්නේ. ඔබට මතක ඇති අපි 4 වන එකකෙදී කතා කරා ඒ මූල්‍ය පාලන උපකරණ ප්‍රධාන කාණ්ඩ දෙකයි. එකක් තමයි ප්‍රමාණාත්මක
මූල්‍ය පාලන උපකරණ quantitative instruments අනිත් එක ගුණාත්මක නැත්තම් වර්ණාත්මක මූල්‍ය පාලන උපකරණ. මතකනේ මුලින්ම ප්‍රමාණාත්මක උපකරණ කියන්නේ ආර්ථිකයට ගලා යන සමස්ත මුදල් ප්‍රමාණය. ආර්ථිකයට ගලා යන සමස්ත මුදල් ප්‍රමාණය. තේරුණාද? ඒ කියන්නේ තේරීමක් නැහැ. මේ මූල්‍ය පාලන ක්‍රියාමාර්ග ගන්නකොට රටේ සෑම අංශයකටම ගලා යන සමස්ත මුදල් ප්‍රමාණය එක්ක අඩු වෙනවා එක්ක වැඩි කරනවා. තේරුණාද? මේ මූල්‍ය පාලන උපකරණ යොදා ගනිමින් රටේ සමස්ත අංශ වලට යන මුදල් ප්‍රමාණය එක්ක වැඩි කරන්න පුළුවන් එක්ක අඩු කරන්න පුළුවන්. ඒ නිසා සමස්ත මුදල් ප්‍රමාණය ආර්ථිකයට ගලා යන සමස්ත මුදල් ප්‍රමාණය හැසිරවීම නැත්තම් මෙහෙයවීම නැත්තම් පාලනය කිරීම තමයි මේ ප්‍රමාණාත්මක උපකරණ වලින් කරන්නේ. ඒ සඳහා ප්‍රධාන ක්‍රම 4ක් යොදා ගන්න කියලා ඔබට මතක ඇති. 4 වෙනි එකකෙදි කතා කරා. දැන් කතා කරන්නේ ඒ ටිකම තමයි. පැහැදිලිද? එකක් තමයි සංචිත අවශ්‍යතා වෙනස් කිරීම. සංචිත අවශ්‍යතා වෙනස් කිරීම. මොකක්ද ඒ කියන්නේ? සෑම වාණිජ බැංකුවක්ම මහ බැංකුව තුල වාණිජ බැංකුව නමින් ජංගම ගිණුමක් පවත්වා ගැනීම අනිවාර්යයි කියලා ඔබට මතක ඇති. ඒක ඔබ දන්නවා. දැන් රටේ වාණිජ බැංකු කීයක් තියෙනවද දරුවනේ? 22ද කීයද? 24යි නේ. ඒ 24ටම ගිණුම් 24ක් තියෙනවා. ඒ සෑම වාණිජ බැංකුවක්ම දිනපතා තමන් සතු මුළු තැන්පතු ධාරිතාවෙන් මහ බැංකුව කලින් කලට නියම කරන වර්තමානයේ තියෙන 8.5 කලින් කලට නියම කරන අවම ප්‍රතිශතයක් කාසි හා නෝට්ටු වලින්ම මහ බැංකුවේ තමන්ගේ ගිණුමට ගිහිල්ලා තැන්පත් කරන්න ඕනේ. ඒක නියමයක්. සෑම වාණිජ බැංකුවක්ම ඉටු කළ යුතුයි. තේරුණාද? ඒකට හේතුව මහ බැංකුව තමයි බැංකුව අතර ගනුදෙනු වලදී බැංකුව අතර ඇතිවන ණය ගැති ණය හිමි සම්බන්ධය තුලනය කරන්න. තුලනය කරන්න මහ බැංකුවට බැංකුවල ධනය අවශ්‍යයි. ඒ බැංකුවල මුදල් ප්‍රමාණයක් මහ බැංකුව සතු කරගන්න ක්‍රියාවලිය තමයි මහ බැංකුව තුල බැංකු නමින් ගිණුම් විවෘත කරලා ඒ ගිණුම් වල මුදල් ශේෂ තියාගන්නේ. දිනපතාම ඒ 100 ගාන දැන් වර්තමාන අද වන විට 100ට ඒ කියන්නේ මුළු තැන්පතු 100ක් නම් 8.5ක් මහ බැංකුව ගිහලා දාන්න ඕනේ. ඕක හෙට 10 කරොත් තව 1.5ක් ගිහලා දාන්නට ඕනේ. තේරෙනවද? අන්න එක තමයි මේ සංචිත අවශ්‍යතාව වෙනස් කිරීම කියන්නේ. නැත්නම් විචල්්‍ය සංචිත අනුපාතය කියලා කියනවා. අවම සංචිත අනුපාතය, අවම සංචිත අවශ්‍යතාවය කියලා කියනවා. තේරුණාද? මෙන්න මේ අවම සංචිත අනුපාතය තිබෙන ප්‍රමාණය 8.5 කියනකො ඔක 15 කරොත් මොකද වෙන්නේ? තව අර වගේ දෙගුණයක් ගිහිල්ලා සල්ලි මහ බැංකුව දාන්න වෙනවා. එතකොට බැංකු සතු මුදල් ප්‍රමාණය අඩු වෙනවා. අඩු වෙනවා කියන්නේ බැංකුවට ණය දීමේ හැකියාව අඩු වෙනවා. එතකොට මොකද වෙන්නේ? මුදල් සැපයුම පහළ යනවා. අපි හිතමු 15 ඉඳන් 5 දක්වා අඩු කරා කියලා. එහෙමනම් අර 10%ක වැඩි ශේෂය මහ බැංකුවෙන් ආපහු ගන්න පුළුවන්. අන්න බැංකුව වලට ණය දීමේ හැකියාව වැඩි වෙනවා. මුදල් සැපයුම ඉහළ යනවා. මොන අංශවල? සියලුම අංශවලට. සියලුම අංශවලට ණය දීමේ හැකියාව වැඩි වෙනවා. ඒතර ඒක ප්‍රමාණාත්මක මූල්‍ය පාලන උපක්‍රමයක් එක. ඒක විස්තර ඕනේ අපි 4 වෙනි එකේදී කතා කරා. මතකයි? දෙවෙනි එක තමයි විවෘත වෙළඳපොළ කටයුතු. හොවත් විවට වෙළඳපොළ කටයුතු. මතකයි මේකත්? ඒ කියන්නේ රජයේ සුරකුම්පත්. රජයට නැත්තම් භාණ්ඩාගාරයට අතිරේක අරමුදල් අවශ්‍යතා සපුරා ගැනීමට මහජනයාගෙන් කෙටිකල් හෝ මැදිකල් හෝ දිගුකල් ණය ලබා ගැනීමට රජයේ නැත්තම් භාණ්ඩාගාරය විසින් නිකුත් කරන මූල්‍ය සහතික නැත්නම් මූල්‍ය අපසහතික තමයි රජයේ සුරකුම්පත් කියලා කියන්නේ. ඔබට මතක ඇති මූලික වර්ග 3ක් කිව්වා. එකක් භාණ්ඩාගාර බිල්පත් කියන මූල්‍ය අපසහතිකය. ඒක මොකද අවුරුද්දක් හෝ ඊට වඩා අඩු කාලයකට මහජනයාගෙන් කෙටිකල් ණය ලබා ගන්න නිකුත් කරන ණය උපකරණය තමයි භාණ්ඩාගාර බිල් කියලා අපි කතා කරන්නේ. අනිත් එක භාණ්ඩාගාර බැඳුම් කර. ඒ කියන්නේ රජයට මහජනයාගෙන් මැදිකල් ණය. ඒ කියන්නේ වසරක් සහ වසර 3ක් ඇතුළත කල් පිරෙන මැදිකල් ණය රැස් කිරීමට මහජනයා වෙත නිකුත් කරන මූල්‍ය අපසහතිකය තමයි භාණ්ඩාගාර බැඳුම් කර කිව්වේ. අනිත් එක රුපියල් සුරකුම්පත්. රුපියල් ඒ කියන්නේ වසර 3කට වඩා දිගු කාලීනව කල්පිරණ ආකාරයෙන් මහජනයාගෙන් රැස් කරගන්න ණය අරමුදල් සඳහා නිකුත් කරන සහතිකය තමයි රුපියල් සුරකුම්පත් කියන්නේ. ඔය වර්ග තුනටම අපි පොදුවේ කියන මොකද්ද? රජයේ සුරකුම්පත්. මතකනේ රුපියල් සුරකුම්පත්, රජයේ සුරකුම්පත් එහෙම පටල ගන්නෑ. රුපියල් කියලා මතකද? රුපියල් සුරකුම්පත් කියන්නේ මහජනයාගෙන් ලබා ගන්න දිගු කල් ණය. හරිද?
පොදුවේ සියල්ලටම කියන්නේ මොකද්ද? රජයේ සුරකුම්පත්. මෙන්න මේ රජයේ සුරකුම්පත් විවෘත වෙළඳ පොලේ. ඒ කියන්නේ රහසිගතව නෙමෙයි. ඕනම කෙනෙකුට මිලදී ගන්න, අලෙවි කරන්න පුළුවන් වෙන විදිහට වෙළඳ පොලක් නිර්මාණය කරනවා. එතකොට භාණ්ඩාගාරයේ හෙවත් රජයේ වෙනුවෙන් ශ්‍රී ලංකා මහ බැංකුව මේ සුරකුම්පත් අලෙවි කරනවා. සුරකුම්පත් අලෙවි කරන විටම මුලින්ම මිලදී ගන්නේ කවුද? මතකද? ප්‍රාථමික වෙළඳුම්. නැත්තම් මහ බැංකුව අවසර දීපු වාණිජ බැංකු සහ අවසර ලත් පෞද්ගලික මුදල් තරය උපාර ආයතන කීපයක් තමයි ප්‍රාථමික වෙළඳුන් වශයෙන් අපි බැංකු පාඩමේදී කතා කරේ. මතකද? ඒගොල්ලෝ තමයි මිලදී ගන්නේ. ඒගොල්ලෝ මිලදී ගත්තම ඒගොල්ලන්ගේ අතේ තියෙන අතිරික්ත මුදල් මොකද වෙන්නේ? රජයට සංකේන්ද්‍රණය වෙනවා. තේරුණානේ? ඊට පස්සේ ඒගොල්ලෝ කරන්නේ මොකද්ද? මහජනතාවන අපිට ඒවා ලැබි කරනවා. එහෙනම් අපේ අතිරික්ත මුදල් වියදම් කරලා අපි ඒ සුරකුම්පත් මිලදී ගන්න. එහෙනම් අවසාන වශයෙන් මොකක්ද උනේ? මහජනතාවත සංසරණය වෙමින් පැවති මුදල් තොගේ මොකද උනේ? මහ බැංකුව හරහා රජයට සංකේන්ද්‍රණය වුණා. එහෙනම් සංසරණය වෙන මුදල් ප්‍රමාණය හෙවත් මුදල් සැපයුම මොකද උනේ? සංකෝචනය වුණා. මොන අංශවලද කාගේද? සියලු දෙනාගේ. සියලු වංශවල ප්‍රමාණාත්මකයි මේක. ඒ වගේ රාජ්‍ය සුරකුම්පත් සඳහා නැවත ආපසු මුදල් ගෙවන්න පුළුවන්. කල්පිරුනම් පස්සේ අනිවාර්යයෙන්ම ගෙවන්න වෙනවා රජයට. අවශ්‍ය නම් කල්පිරීමට පෙර ඕනෑම වේලාවක මහ බැංකුවට මුදල් ගෙවා නිදහස් කිරීම බලය තියෙනවා. අපි හිතමු අවුරුදු 10කින් කල්පිරන රුපියල් සුරකුම්පත් නිකුත් කරලා තියෙනවා කියලා. අවුරුදු 2ක් අවසානයේදී ඕනනම් ඒ කියන්නේ ඉන් ඇඩ්වාන්ස් කලින් ගෙවලා නිදහස් කරන්න පුළුවන්. එහෙම කරොත් නැවත මහජනතාවට මුදල් ගලාගෙන එනවා. එහෙනම් මුදල් සැපයුම් ප්‍රසාරණය වෙනවා. එහෙනම් ඒකත් ප්‍රමාණාත්මක මූල්‍ය පාලන උපකරණයක් වෙනවා. අනිත් එක තමයි වට්ටම් අනුපාත වෙනස් කිරීම. වට්ටම් අනුපාත. දැන් රජයේ සුරකුම්පත් නිකුත් කරාම ප්‍රාථමික වෙළෙන්දු ඒ සුරකුම්පත් මිලදී ගන්නවා. හරිද? ඒව මහජනතාව වශයෙන් අපි මිලදී ගන්නවා. දැන් මගේ යතේ රුපියල් දසලක්ෂයක මිලියනයක සුරකුම්පත් තියෙනවා නම් ඒක කල්පිරෙන්න තව අවුරුදු 5ක් බලන් ඉන්න වෙනවා නම්. ඒ කියන්නේ අවුරුදු 5කින් මට සල්ලි හම්බෙන්නේ නැහැ. මට විකල්පයක් තියෙනවා. මොකක්ද? වාණිජ බැංකුවලට දීලා වට්ටම් කරගන්න පුළුවන්. වාණිජ බැංකුවලට දීලා වට්ටම් කරගන්න පුළුවන්. එතකොට වට්ටම් කිරීමේදී මොකද වෙන්නේ? මට ලැබී යුතු වටිනාකමින් ප්‍රතිශතයක් අඩු වෙලා මුදල් ලැබෙනවා. ඉතින් අවුරුදු 5ක් ඉඳලා මුළු ගානම ගන්නවට වඩා මට ලාභදායකයි. අද වෙන විට 10%ක් හරි අඩුවෙන් ගන්න එක. තේරුණාද? ඒ කියන්නේ මූර්තාගේ අඩු වෙනවනේ. ඉතින් අවුරුදු 5කට පස්සේ මුළු ගානම අරන් අපි භාණ්ඩා සේවා ප්‍රමාණයක් මිලදී ගන්න උත්සාහ කරනවට වඩා දැන් 10%ක් අඩුවෙන් ගන්න එක වඩා ලාභදායක වෙනවා. ඒ වගේ වට්ටම් අනුපාතය ඉහළ දානවා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ඉහළ ප්‍රතිශතයක් මට අහිමි වෙනවා. එහෙම වට්ටම් අනුපාතය ඉහළ දැම්මොත් මම පෙළඹෙන්නේ නැහැ වට්ටම් කරන්න. ඒක මට පාඩුයි. ඒකෝර මොකද වෙන්නේ? අන්න මගේ අතට මුදල් එන්නේ නැහැ. මුදල් සැපුම් සංකෝචනය වෙනවා. වට්ටම් අනුපාතය පහළ දැම්මොත් මොකද වෙන්නේ? කල්පිරෙන්න පෙර අපි වට්ටම් කරගන්න පෙළඹෙනවා. තේරෙනවද? එතකොට මොකද වෙන්නේ? මුදල් සැපුම ඉහළ යනවා. අන්න ඒ වගේ වට්ටම් අනුපාත වෙනස් කිරීම මගිනුත් මුදල් සැපුම අඩු හෝ වැඩි කරන්න පුළුවන්. 3යි. 4වෙනි එක තමයි පොලි අනුපාතය. පොලි අනුපාතය. නැත්නම් ඕක පොලි අනුපාතය කියන්නේ අතරම බැංකු පොලි අනුපාතය. නමුත් ව්‍යවහාර කරන්නේ පොලි අනුපාතය කියලා. මොකද දැන් පොලි අනුපාත තියෙනවානේ. රටේ අවිධිමත් මුදල් වෙළඳ පොළ කියලා එකක් අපි දන්නවනේ. තේරෙනවද? ඉන්ෆෝමල් මනි මාකට් එක. ඒ කියන්නේ ගම් දනව් වලත් ඉන්නම පොලියට දෙන අය. ව්‍යාපාරිකමේ වශයෙන් පොලියට දෙන අය ඉන්නවා. සීට්ටු කරුවන් ඉන්නවා. ඒගොල්ලෝ කෙටි කල් හෝ දිගු කල් මූල්‍ය සම්පාදනය කරනවා. ඒගොල්ලොත් අපෙන් පොලියක් අය කරනවා. අපිට පොලියක් දෙන්නේ අපෙන් පොලියක් අය කරනවා. තේරුණාද? ඒවත් අයිති. නමුත් මේ පොලි අනුපාත කියලා අදහස් කරන්නේ සෙසු මූල්‍ය එකක හෝ අවිධිමත් මූල්‍ය එකක වලින් ක්‍රියාත්මක කරන පොලි අනුපාතය නෙවෙයි මහ බැංකුව අනුගමනය කරන පොලි අනුපාතය. ඒ කියන්නේ මහ බැංකුව රටේ බැංකු ක්‍රමයට ණය දීමේදී රටේ බැංකු ක්‍රමයට ණය දෙන්න මහ බැංකුවට උඩින් වෙන මූල්‍ය ආයතන නැහැ. ඉහළම තියෙන මුදුන් මට්ටමේ මූල්‍ය ආයතනය තමයි මහ බැංකුව. එහෙනම් මහ බැංකුව බැංකු ක්‍රමයට ණය දීමේදී අය කරන පොලි අනුපාතය තමයි මේ පොලි අනුපාතය කියලා කියන්නේ. එහෙනම් බැංකු වචනේ පාවිච්චි නොකලත් මේ අදහස් කරන්නේ මොකද්ද? මහ බැංකු පොලි අනුපාතය තමයි. ඕකටම කියනවා දැන් මේ මෑතක සිට අවුරුදු 4ක් විතර ඇති මේක පාවිච්චි කරා නම් නිත්‍ය පහසුකම් අනුපාතය කියලා කියනවා. නිත්‍ය පහසුකම් අනුපාතය කියලා කියනවා. තේරුණාද? ඒ කියන්නේ ස්ටෑන්ඩින් ෆැසිලිටි රේෂියෝ කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ස්ටෑන්ඩින් ෆැසිලිටි රේෂියෝ. එක්කෝ බැංකු පොලි අනුපාතය නැත්නම් නිත්‍ය පහසුකම් අනුපාතය. තේරුණාද? මේ තේරුම අපි 4 වෙනි පාඩමේදී කතා කරමු මම විස්තර අඩු කරා ඔයගොල්ලෝ ස්ලයිඩ් වලට. ඒ කියන්නේ මහ බැංකුව රටේ බැංකු ක්‍රමයට ණය දීමේදී
බැංකු වෙතින් අය කරන පොලි අනුපාතය. මේ ඔක්කොම කතා කරන්න පෙර නිකන් මතක් කරගන්න. මහ බැංකු පොලි අනුපාතය වැඩි කරපු ගමන් මුදල් සැපයුම අඩු වෙයිද වැඩි වෙයිද? ශනිකව කියන්න පුළුවන් වෙනවා. මතකයිද? මහ බැංකු පොලි අනුපාතය වැඩි කරපු ගමන් මුදල් සැපයුම අඩු වෙනවද වැඩි වෙනවද? ඔන්න ඔයකට උත්තරේ ශනිකව කියන්න පුළුවන් වෙනවා. දැන් ඔයාලගේ තාත්තගේ නම මොකක්ද දෙහුත් මොකද වෙන්නේ? ඔයගොල්ලෝ කල්පනා කරලා පොතක් බලලාද කියන්නේ නැහැ. ශනිකව එනවනේ උළුගුඩිය තියෙනවනේ. ඔයාලගේ ගෙදර පිහිටලා තියෙන මොන නගරයේද මොන ගමේද? ඒක ටක් ගාලා පේන මනසලුත් පේනවනේ කියන්න උත්තරේ. ඒ වගේම මේකත් පුළුවන් වෙනවා. තේරුණාද? මහ බැංකු පොලි අනුපාතය වැඩි කරොත් මුදල් සැපයුම මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම අඩු වෙනවා. මුදල් සැපයුම අඩු වෙනවා. ඇයි අඩු වෙන්නේ? මහ බැංකු පොලි අනුපාතය වැඩි කරාම මහජනතාව බැංකු වෙතින් ණය ලබා ගැනීම මොකද කරන්නේ? අඩු කරනවා. පාඩු ගන්නෑ. එහෙනම් මහජනතාව අතර එන මුදල් ප්‍රමාණය අඩු වෙනවා. මුදල් සැපයුම සංකෝචනය වෙනවා. මහ බැංකු පොලි අනුපාතය පහළ දැම්මොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම මහජනතාව අඩු පොලියක් යටතේ වැඩිපුර ණය ගන්නවා. මුදල් සැපයුම ඉහළ යනවා. තේරුණාද? ඒක වෙන ක්‍රමයක් දන්නවනේ. මහ බැංකු පොලිය වැඩි කරාම මහ බැංකුව වෙතින් බැංකු ක්‍රමයක් වාණිජ බැංකුව තුළ සෙසු බැංකුත් ණය ගැනීම අඩු කරනවා. ණය ගැනීම අඩු කරාම බැංකුව වලටත් ණය දීමේ හැකියාව අඩු වෙනවා. එහෙනම් මහජනතාවට එන මුදල් ප්‍රමාණය අඩු වෙනවා. අනික අතින් මහ බැංකු පොලිය වැඩි කිරීමට සමගාමීව ඕනම රටක බැංකු ක්‍රමයක් තමන්ගේ පොලි අනුපාතය වැඩි කරනවා. ඒ තමන් මහජනයට දෙන ණය වලට අය කරන පොලි අනුපාතය වැඩි. තේරෙනවද? මහ බැංකුව බැංකු වලට දෙන බැංකු වලට ණය ලබා දෙනකොට අය කරන පොලිය වැඩි කරනවා. ඊට සමාන්තරව බැංකු ක්‍රමයේ මහජනතාවට මුදාහරින ණය වලට අය කරන පොලිය වැඩි කරනවා. වැඩි කරාම මහජනතාවත් ණය ගන්නෙ නෑ. මුදල් සැපයුම සංකෝචනය වෙනවා. තේරෙනවද? ඒ වගේ බැංකු පොලි අනුපාතයත් ප්‍රමාණාත්මකව තේරීමක් නොකර ඕනෑම ශ්‍රේෂ්ඨයකට ගලා යන මුදල් ප්‍රමාණය අඩු වැඩි කරන්න යොදාගත හැකි හොඳ උපකරණයක් වෙනවා. තේරුණානේ? මෙන්න මේ පොලි අනුපාතේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. මෙන්න මේ තුන තමයි විභාගෙට නිතරම අහන්නේ. මං හිතන්නේ අනිවාර්යයෙන්ම මගෙන් කියවෙන්නේ නැති හතරවන ඒකකයේ විස්තර කරද්දි මෙන්න මේ පොලි අනුපාත තුන ගැන විශේෂ අවධානයක් යොමු කරන්න කියලා අනිවාර්යයෙන්ම මම අවධාරණය කරන්නේ නැති. මොකද මගේ උළුගුඩිය තියෙනවා. මෙන්න මෙතන තමයි විභාග ප්‍රශ්න වලට බර තබන ප්‍රධාන ස්ථානය. තේරුණාද? මේ පොලි අනුපාත ආර්ථික විද්‍යා පේපර් එකෙත් අහනවා. BS පේපර් එකෙත් අහනවා. පළවෙනි එක තමයි නිත්‍ය තන්පතු පහසුකම් අනුපාතය. නිත්‍ය තන්පතු පහසුකම් අනුපාතය. Standing Deposit Facility Rate. SDFR කියලා කියන්නේ. Standing Deposit Facility Rate. මේ කියන්නේ වාණිජ බැංකු සහ ප්‍රාථමික වෙළඳුන් තම අතිරික්ත අරමුදල් මහ බැංකුව සතු රජයේ සුරකුම්පත්වල ආයෝජනය කර ලබාගත හැකි පොලි අනුපාතය. දැන් භාණ්ඩාගාරයේ හෙවත් රජයේ වෙනුවෙන් මහ බැංකුව තමයි සුරකුම්පත් අලෙවි කරන්නේ. මතකයිනේ? ඒ සුරකුම්පත් මිලදී ගන්නේ කවුද? වාණිජ බැංකුව ඇතුළු ප්‍රාථමික වෙළඳුන්. වාණිජ බැංකුව ඇතුළු ප්‍රාථමික වෙළඳුන් ඔවුන් සතු අතිරික්ත මුදල් වැය කරලා මේ සුරකුම්පත් වල ආයෝජනය කරනවා. එහෙමනම් අන්නේ සඳහා මහ බැංකුවෙන් ඒගොල්ලන්ට දෙන්න ඕන පොලි අනුපාතය. ඒක තමයි නිත්‍ය තන්පතු පහසුකම් අනුපාතය කියන්නේ. පැහැදිලිනේ? ඒතර මේ අනුපාතය වැඩි කරනවා කියන්නේ මොකද්ද? මේ අනුපාතය වැඩි කරනකොට වාණිජ බැංකු ප්‍රමුඛ ප්‍රාථමික වෙළෙන්දු පෙළඹෙනවා මේ සුරකුම්පත් වැඩිපුර මිලදී ගන්න. සුරකුම්පත් වල ආයෝජනය කරන්න. ඒ කියන්නේ ඒ බැංකු සතු ප්‍රාථමික වෙළෙන්දු සතු මුදල් මොකද වෙන්නේ? රජයට සංකේන්ද්‍රණය වෙනවා. රජයට යොමු වෙනවා. එහෙනම් මහජනතාවට ණය දීමේ හැකියාව අඩු වීමෙන් මුදල් සැපයුම සංකෝචනය වෙනවා. මේ නිත්‍ය තන්පතු පහසුකම් අනුපාතයේ පහළ දැම්මුත් එහෙම වාණිජ බැංකුව ඇතුළු ප්‍රාථමික වෙළඳ ආයතන තමන්ගේ අතිරික්ත මුදල් මේව මිලදී ගන්න කැප කරන්න කැමැත්තක් දක්වන්නේ නැහැ. එහෙමනම් ඒගොල්ලන්ගේ අතේ තියෙන මුදල් ප්‍රමාණය වැඩි වෙනවා. එහෙනම් ඒ බැංකුව වලට ප්‍රාථමික වෙළඳුන්ට වැඩිපුර ණය දීමෙන් මුදල් සැපයුම වැඩි කරන්න හැකියාව ලැබෙනවා. පැහැදිලිනේ? ඊළඟට බලන්න දෙවෙනි එක නිත්‍ය ණය පහසුකම් අනුපාතය. නිත්‍ය ණය පහසුකම් අනුපාතය. Standing Lending Facility Rate. Standing Lending Facility Rate. මේ කියන්නේ වාණිජ බැංකු සහ ප්‍රාථමික වෙළඳුන් රජයේ සුරකුම්පත් අපේට තබා මහ බැංකුවෙන් ණය ලබා ගැනීමේදී අය කරන පොලි අනුපාතය. දැන් වාණිජ බැංකුව ඇතුළු ප්‍රාථමික වෙළෙන්දු රජයේ සුරකුම්පත් වල තමන්ගේ මුදල් ආයෝජනය කළා. අපි තුමු අවුරුදු 10කින් කල්පිරෙන භාණ්ඩාගාර බැඳුම් කර නැත්නම් රුපියල් සුරකුම්පත් කියලා. තේරුණාද? අවුරුදු 10ක් බලන් ඉන්න බෑ සල්ලි ආපහු ගන්න. අවුරුදු 3ක් 4ක් 5ක් ගියාම බැංකු වලට ප්‍රාථමික වෙළඳුන්ට ද්‍රවශීලතා ගැටලු මතුවෙන්න පුළුවන්. එහෙම වුණාම
ඒගොල්ලන්ට එක අවස්ථාවක් තියෙන මොකක්ද? තමන් සතු සුරකුම්පත් වල අයිතිය. තමන්ට ලැබිය යුතු නෑ නේද? තමන්ගේ වත්කම. තමන්ට ලැබිය යුතු සුරකුම්පත් හිමිකම මහ බැංකුවට අපේට තියෙනවා. තියලා මහ බැංකුව ණයක් ගන්න පුළුවන්. එහෙම ණයක් ගත්තොත් අය කරන්න පුළුවන් අනුපාතය තමයි නිත්‍ය ණය පහසුකම් අනුපාතය කියන්නේ. පැහැදිලිද? එතකොට යම් විදියකින් වාණිජ බැංකුව ඇතුළු ප්‍රාථමික වෙළෙන්දු ලබාගත් ණය මහ බැංකුවට ආපසු ගෙවුවේ නැත්නම් ප්‍රශ්නයක් නෑ. ඇයි? ඒගොල්ලන්ට ගෙවිය යුතු සුරකුම්පත් අගෙන් ඒ ණය හිලව් කරගන්න පුළුවන්. ඒක තමයි අපේට තිබුණා කියන එකේ තේරුම. තේරුණාද? එතකොට ඒ නිත්‍ය ණය පහසුකම් අනුපාතය වෙන්නේ නැවත මම කිව්වොත් ඒක ප්‍රාථමික වෙළඳුන් සහ වාණිජ බැංකු සතු සුරකුම්පත් වල අයිතිය මහ බැංකුවේ අපේට තියලා මහ බැංකුවෙන් ණය ගන්න. ණය ගැනීමේදී මහ බැංකුව අය කරන පොලිය. ඒ අනුපාතය මෙන්න දස් කරන්නේ. මෙන්න මේ පොලිය අනුපාතය ඉහළ දැම්මොත් මොකද වෙන්නේ? ඉහළ දැම්මොත් මේගොල්ලෝ සතු සුරකුම්පත් හිමිකම මහ බැංකුවේ අපේට තියලා ණය ගන්න පෙළඹෙන්නේ නැහැ. ණය ගැනීම අඩු කරනවා. මුදල් සැපයුම සංකෝචනය වෙනවා. මේ පොලිය අනුපාතයේ පහළ දැම්මොත් ප්‍රාථමික වෙළඳුන් ඇතුළු වාණිජ බැංකු පෙළඹෙනවා. තමන් සතු සුරකුම්පත් හිමිකම මහ බැංකුවේ අපිට තියලා වැඩි වැඩියෙන් ණය ගන්න. මුදල් සැපයුම ප්‍රසාරණය වෙනවා. තේරෙනවද? එතකොට මහ බැංකුව මේ නිත්‍ය ණය පහසුකම් අනුපාතය ඉහළ පහළ දැමීම අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මහ බැංකුවට හැඟෙනවා නම් මුදල් සැපයුම දැන් ඉහළ ගිහිල්ලා තියෙනවා. ප්‍රශස්ත ප්‍රමාණයක් මොහිල්ලා තියෙනවා. මුදල් සැපයුම අඩු කළ යුතුයි කියලා. එහෙනම් මේ නිත්‍ය ණය පහසුකම් අනුපාතය මොකද කරන්නේ? වැඩි කරනවා. වැඩි කරපු ගමන් එහෙනම් ප්‍රාථමික වෙළඳුන් වාණිජ බැංකු අපේ මේ තමන්ගේ හිමිකම අපේට තියලා ණය ගැනීම අඩු කරනවා. මහ බැංකුවට හැඟෙනවා නම් මුදල් සැපයුම වැඩි කළ යුතුයි කියලා. එහෙනම් මෙන්න මේ නිත්‍ය ණය පහසුකම් අනුපාතය අඩු කරනවා. අඩු කරාම ප්‍රාථමික වෙළඳුන් ඇතුළු වාණිජ බැංකු පෙළඹෙනවා. තමන් සතු සුරකුම්පත් හිමිකම මහ බැංකුවේ අපේට තියලා වැඩිපුර ණය ගන්න. පැහැදිලි? ඒතර ඒකත් ප්‍රමාණාත්මක මූල්‍ය පාලන ක්‍රියාවලියක් වෙනවා. තුන්වෙනි එක තමයි බැංකු පොලිය අනුපාතය. මතකනේ මෙතන මේ බැංකු කියන කතාව නැතත් මේ බැංකු කියන කතාව දැම්මේ නැතත් ප්‍රශ්නයක් නෑ. පොලිය අනුපාතය කියලා අදහස් කරන්නේ ඒකමයි. දෙකම ව්‍යවහාරනේ. එක්ක බැංකු පොලිය අනුපාතය නැත්නම් බැංකු නැතුව පොලිය අනුපාතය කියන්නේ අපි මේ කතා කරන පොලිය අනුපාතයමයි. මොකද්ද? වාණිජ බැංකු වලට මහ බැංකුව ණය දීමේදී අය කරන පොලිය අනුපාතය. මේ පොලිය අනුපාතය ඉහළ දානවා කියන්නේ වාණිජ බැංකු මහ බැංකුවෙන් ගන්න ණය ප්‍රමාණය අඩු කරනවා. මුදල් සැපයුම සංකෝචනය වෙනවා. මේ පොලිය අනුපාතයේ පහළ දැම්මම වෙන්නේ වාණිජ බැංකු මහ බැංකුවෙන් ගන්න ණය ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා වාණිජ බැංකුත් මහජනයාට මුදල් හරින ණය ප්‍රමාණය වැඩි කිරීමෙන් මහජනතාවගේ අතට එන මුදල් ප්‍රමාණය ඉහළ ගිහිල්ලා මුදල් සැපයුම ප්‍රසාරණය වෙනවා. මතකනේ ඔන්න වගේ ප්‍රමාණාත්මක ලෙස මූල්‍ය පාලනය කරන නැත්නම් මුදල් සැපයුම මෙහෙවන මූල්‍ය පාලන උපකරණ ප්‍රධාන වශයෙන් හතරක් තියෙනවා. මතකනේ? මේ හතර මතක තියාගන්න. ඔය හතරවන ඒකකේ රජයේ සහ ව්‍යාපාර අතර අන්තර්න්දියාව කියන ඒකකයටද අහන්න පුළුවන්. ඒකෙදි මිස්සුනොත් එහෙම අනිවාර්යෙන් බැංකු ඒකකයටද විභාගයට ප්‍රශ්න වෙන්න පුළුවන්. පැහැදිලිද? රයිට්. ඊළඟට ඕකෙම දෙවෙනි කොටස තියෙනවා ඒ ගුණාත්මක නැත්නම් වර්ණාත්මක උපකරණ. ක්වොලිටේටිව් ඉන්ස්ට්‍රුමන්ට්ස් කියන එක. ගුණාත්මක නැත්නම් වර්ණාත්මක. මේ කියන්නේ ආර්ථිකයට ණය ගලා යන දිශාවන්. මෙන්න ණය ගලා යන දිශාවන් පාලනය කිරීම. තේරුණාද? අර ඉස්සෙල්ලා කිව්වේ ආර්ථිකයට ගලා යන මුළු මුදල් ප්‍රමාණය පාලනය කිරීම නෑ. මේක මුළු නෙවෙයි. ණය ගලා යන දිශාවන්. ඒ කියන්නේ ඉස්සෙල්ලා ප්‍රමාණාත්මකයේදී අපි කිව්වේ රුපියල් කෝටි 3500ක් නම් දැන් තියෙන මුදල් සැපයුම ඒක වැඩි කරනවා කියන්නේ 3500 3800ක් කරනවා ප්‍රමාණාත්මකව. ඒක අඩු කරනවා නම් 3200ක් කරනවා. මේක එහෙම නෙවෙයි. 3500 නම් 3500ම තමයි මේක වෙනස් කරන්නේ. 3500 මේ මුදල් සැපයුම තියෙන හරියනවා. හරිද? කරන්නේ මොකද්ද? ඒකේ මේ මුදල් ගලා යන දිශාවන් වෙනස් කරනවා. අනවශ්‍ය අංශයකට නම් අඩුවෙන් මුදල් ගලා යන්නේ. අත්‍යවශ්‍ය අංශයක් නම් වැඩියෙන් මුදල් ගලා යන්නේ සලස්වනවා. ඒක තමයි මේ ණය ගලා යන දිශාවන් පාලනය කරනවා කියන්නේ. තේරෙනවද? ඒ වගේ ආර්ථිකයේ ණය ගලා යන දිශාවන් හැසිරවීමට මහ බැංකුව දියත් කරන මූලික ක්‍රියාමාර්ග හේවත් මූලික උපාය මාර්ග තමයි ගුණාත්මක නැත්නම් වර්ණාත්මක මූල්‍ය පාලන ක්‍රම කියලා කියන්නේ. ඒක ඉතින් ගොඩක් තියෙනවා. උදාහරණ වශයෙන් තියෙනවා ණයවර ලිපි සඳහා වූ කාසියාන්තිකයන් වෙනස් කිරීම. මතකනේ ණයවර ලිපියන් නිකුත් කරව ගන්න පෙර ඒ ණයවර ලිපියේ වටිනාකමින් අත්තිකාරම් මුදලක් මහ බැංකුව ඒකත් කලින් කඩ නියම කරනවා. අත්තිකාරම් මුදල අපි මහ බැංකුවට ගෙවන්න ඕනේ. ඒතර ඒ අත්තිකාරම් මුදල
ඇඩ්වාන්ස් එක වැඩි කරොත් අපි ඇඩ්වාන්ස් එක 10% කියලා. ඔක 25ක් කරොත් මොකද වෙන්නේ? එහෙනම් අපි ආනයනය කරන්න අපේක්ෂිත වටිනාකමෙන් 25ක් වැඩි ප්‍රමාණයක් අපි බැංකුවට තැන්පත් කරන්න ඕනේ. මොකද වෙන්නේ? අන්න ඒ අංශේ පමණක් මුදල් සැපයුම සංකෝචනය වෙනවා. සෙසුවන්ස සංකෝචනය වෙන්නේ නැහැ. ඒකයි මේ ගලයන දිසාවන් පාලනය කරනවා කියන්නේ. ඊට පස්සේ ණය ලබා දී යුතු ප්‍රමුඛතා ශ්‍රේෂ්ඨ නියම කරනවා. මහා බැංකුව අභ්‍යන්තර චක්‍රලේඛ මගින් ඉන්ටර්නල් සර්කියුලර් මගින් ණය දීමේ ප්‍රමුඛතා ශ්‍රේෂ්ඨ නියම කරනවා. අපි හිතමු බැංකුව වලට එවන පොදු චක්‍රලේඛයක් ණය ඉල්ලුම් කරුවන්ගෙන් පළමුව ලබා දී යුත්තේ කාර්මික ණය. දෙවනුව කෘෂි කාර්මික ණය. තෙවනුව දීවර ණය. සිව්වනුව අපනයන ණය ආදී වශයෙන් පෙළගස්සනවා. ඒතර මොකද වෙන්නේ? මුලින්ම සෑම බැංකුවක්ම ණය දෙන්නේ අර පළවෙනිට නම් කරපු කෘෂි කාර්මික ණය කෘෂි කාර්මික ණය වලට. ඒතර යට තියෙන ණය දෙන්න පුළුවන් වෙන්නේ සල්ලි තිබුණොත්. නැත්නම් ඒව නිකම්ම બ્લોක් වෙනවා. තේරෙනවද? ඊළඟට ණයවල පරිණත කාලය වෙනස් කිරීම. මැචියුරිටි පීරියඩ් එක. දැන් අපිට 1,20,000ක ණයක් අරගෙන බැංකුවක් නියම කරොත් අපිට ඒක මාස 12කින් මාසිකව ගෙවන්න කියලා. අවුරුද්දකින් මාසිකව ගෙවන්න කිව්වොත් මොකද වෙන්නේ? මාසෙකට රුපියල් 10,000ක් ගෙවන්න ඕන. පොලි අමතක කළොත්. තේරෙනවනේ? මාසෙට රුපියල් 10,000ක් ගෙවන්න ඕන. ඒක අපි හිතමු මේ ණයගත්ත පුද්ගලයාගේ මාසික ආදායම 15,000යි කියලා හිතන්නකෝ. 15,000න් 10,000ක් වැඩි පංගුවක් ණයට ණය වාරිකයට යට කළාම එයාට ජීවත් වෙන්න විදියක් නැහැ. ඒක දරන්න බෑ නිසා ඒ ණය ගන්නෙ නැහැ. තේරෙනවද? පරිණත කාලේ කොටයි අවුරුද්දෙන් ගෙවන්න ඕන. නමුත් මේ පරිණත කාලේ අවුරුදු 10කින් 10කින් ගෙවන්න කිව්වොත් බොහොම සරලයි. එහෙනම් රුපියල් 1,200ක් වගේ තමයි මාසෙට ගෙවන්නේ. ඒක මාස 10කයි. අන්න එහෙම වුණොත් මොකද වෙන්නේ? වැඩිපුර ණය ගන්නවා. ඒ වගේ පරිණත කාලයේ දික් කරනවා කියන්නේ වැඩිපුර ණය ගන්න පොළඹවනවා. පරිණත කාලය කෙටි කරනවා කියන්නේ ණය ලබා නොගන්න පෙළඹීම ඇති කරනවා. ඒ වගේ අත්‍යවශ්‍ය අංශයකට නම් පරිණත කාලය දික් කරනවා. ඒතකොට වැඩිපුර ණය යනවා. අනවශ්‍ය අංශයක් නම් අධෛර්යමත් කළ යුතු අංශයක් නම් පරිණත කාලය කෙටි කරලා ණය වාරිකේ වැඩි කරලා පීඩනයක් ඇති කරනවා. ඒතකොට ඒ අංශයට ණය ගලා යන්නේ නැහැ. ඒකයි දිසාවන් පාලනය කරනවා කියන්නේ. ඊළඟට ප්‍රතිමූල්‍යන පහසුකම් ලබා දීම හෝ ඉවත් කිරීම. මතකයිද අපි 4 වෙනි එකේදී කිව්වා රීෆයිනෑන්ස් ෆැසිලිටිස්. ප්‍රතිමූල්‍යන කියන්නේ මහා බැංකුව පහලින් පිහිටි මූල්‍ය ආයතන වලට අඩු පොලියක් හා අඩු කොන්දේසි යටතේ ණයක් සපයනවා. ඒ ණය සපයන්නේ මහා බැංකුව නියම කරන අත්‍යවශ්‍ය අංශ වලට ණය ලබා දීමට පහසු වනු පිණිස. දැන් අපි හිතමු අපනයන ණය අත්‍යවශ්‍යයිනේ. දීවර ණය අත්‍යවශ්‍යයි. නමුත් ඒ අපනයන ණයත් දීවර ණයත් අවදානම් ශ්‍රේෂ්ඨ වශයෙන් මහා බැංකුව හඳුනගත ශ්‍රේෂ්ඨ. ඒ කියන්නේ රතු පරාසයන් වශයෙන් හඳුනගත්ත පුවක්. ඒ කියන්නේ දීවර ණයත් බොහොම අමාරු අපසු අය කරගන්න. තේරෙනවද? අපනයන කරුවන්ට දේශපාලනික සහ දේශපාලනික නොවන හේතු මත විදේශ ගැනුම්කරු මුදල් නොගෙවීමේ අවදානමක් තියෙන නිසා අපනයන ණය පවමුද හරින්න බැංකුව තරම් කැමැත්තක් දක්වන්නේ නැහැ. නමුත් ඒ අංශ රටේ සංවර්ධනයට අත්‍යවශ්‍යයි. ඒ නිසා ඒ අංශවලට පහසුවෙන් ණය ලබා දීමට හැකියවනු පිණිස බැංකු ක්‍රමයට මහා බැංකුව අර මුදල් සපයනවා. ඒක තමයි ප්‍රතිමූල්‍යය කියන්නේ. ඒක මහා බැංකුව දෙනවා 100ට අපි දුන් 10 ගානේ අරගොල්ලෝ 12 ගානේ ණය සපයලා 2ක වාසියක් ගන්නවා. හදිස්සියේ බොල් නැහැ තුනොත් ඒ වගකීම බාරගන්නේ කවුද? බැංකුව නෙවෙයි මහා බැංකුව. ඒක තමයි ප්‍රතිමූල්‍යය කියන්නේ. එහෙනම් ප්‍රතිමූල්‍ය පහසුකම් අත්‍යවශ්‍ය අංශවල ණය වලට දෙනවා. දුන්නම ඒ අංශවල ණය ගලාගෙන යනවා. අනවශ්‍ය අංශයකට නම් මොකද වෙන්නේ? ප්‍රතිමූල්‍යය නවත්තනවා. නැවතුවම බැංකු ක්‍රමේ කොහොමද තමන්ගේ සල්ලි වලින් ඒ ණය මුදා හරින්නේ? අන්න සීමාව වෙනවා. තේරෙනවද? අංශ ණය ගලාගෙන දිසාවන් හසුරුවනවා. ඊළඟට ණය සඳහා සුරැකුම් දැඩි කිරීම හෝ ලිහිල් කිරීම. අප දැන් නිශ්චල දේපල අපයක්. ඒ කියන්නේ ඉඩම් ඔප්පුවක්, නිවාස ඔප්පුවක්, නිර්වෘල් ඔප්පුවක් ඉල්ලුවොත් එහෙම අපිට එහෙම නිර්වෘල් ඔප්පු නැත්තම් එහෙම අපයක් අපිට ඉදිරිපත් කරන්න බැරි නම් ණය ගන්න අමාරුයි, બ્લોක් වෙනවා. නමුත් අත්‍යවශ්‍ය අංශයකට නම් නිර්වෘල් ඔප්පුවක් නැතත් සාමාන්‍ය අපයක් යටතේ සරල සුරකුමක් යටතේ ණය මුදාහරින ක්‍රියාත්මක වෙනවා. එහෙනම් ඒ අංශ වලට ණය ගලාගෙන යනවා. තේරුණානේ? ඊළඟ එක තමයි උපරිම ණය සීමා පැනවීම. මහා බැංකුව ඒ චක්‍රලේඛ මගින් කලින් කලට ණය දීමේ උපරිම සීමාවන් නියම කරනවා. අපි හිතමු කාර්මිකාංශයට දෙන ණයවල උපරිමය අපි හිතමු කෝටි 500 දක්වා වැඩි කරනවා. තේරුණාද? අපනයන ණය අඩු කරන්න ඕන නම් අපනයන ණය වලට කෝටිය දක්වා අඩු කරනවා. එහෙනම් අන්න අනවශ්‍ය අංශයක් කියලා හිතන යම් කාලෙකදී අපනයන ණය. එහෙමනම් මොකද කරන්නේ? ඒකට දෙන ණය වල උපරිමය අඩු කරනවා. අත්‍යවශ්‍ය අංශයක් නම්
උපරිම ප්‍රමාණයක් දෙන්න පුළුවන් වෙන ආකාරයෙන් ණය ප්‍රමාණය වැඩි කරනවා. ඒ වගේ ප්‍රධාන ගුණාත්මක පාලන උපකරණ ගණනාවක්ම ක්‍රියාත්මක වෙනවා. මේ වගේ ප්‍රමාණාත්මක හා ගුණාත්මක වශයෙන් යොදා ගන්න ක්‍රියාමාර්ග තමයි මූල්‍ය පාලන උපකරණ කියන්නේ. මේ උපකරණ ක්‍රියාත්මක කිරීමෙන් තමයි රටට ප්‍රශස්ත මුදල් සැපයුමක් බිහි කර පවත්වාගෙන යාමට මහ බැංකුව දායකත්වය දෙන්නේ. පැහැදිලිද? ඊළඟට මහ බැංකුව මූල්‍ය ආයතන අධීක්ෂණය කරනු ලබන ක්‍රම. මහ බැංකුව රටේ මූල්‍ය ආයතන අධීක්ෂණය කරනවානේ. අපි ඉස්සෙල්ල පාඩම් මේකදී ඔබට මතක් කරා රටේ වාණිජ්‍ය බැංකු කටයුතු අධීක්ෂණය කරන්න මහ බැංකුව වෙනම දෙපාර්තමේන්තුවක් ආරම්භ කරලා තියෙනවා. මොකද්ද? බැංකු කටයුතු දෙපාර්තමේන්තුව. නැත්නම් බැංකු අධීක්ෂණ කටයුතු දෙපාර්තමේන්තුව. ඒ බැංකු අධීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් තමයි වාණිජ්‍ය බැංකු වල කටයුතු සොයා බලන්නේ. ඒ වගේම මූල්‍ය සමාගම් නැත්නම් මුදල් සමාගම් සහ සෙසු මූල්‍ය ආයතන වල කටයුතු අධීක්ෂණය කරන්න සොයා බලන්න බැංකු නොවන මූල්‍ය ආයතන අධීක්ෂණ දෙපාර්තමේන්තුව නමින් වෙනම අංශයක් පිළිබඳව තියෙනවා. ඔය අංශ දෙකෙන් තමයි රටේ සමස්ත මූල්‍ය ක්‍රමය අධීක්ෂණය කරන්නේ. එහෙම අධීක්ෂණය කරන මූලික ක්‍රම දෙකක් පාවිච්චි කරනවා. එකක් තමයි දුරස්ථ අධීක්ෂණය, ඕෆ් සයිට් සුපර්විෂන් කියන එක. දුරස්ථ අධීක්ෂණය, ඕෆ් සයිට් සුපර්විෂන්. ඒ කියන්නේ බැංකු නිලධාරීන් බැංකු වෙත ගමන් කර සිදු කරන අධීක්ෂණය. තේරුණාද? ඒ කියන්නේ බැංකු නිලධාරී කියන්නේ මහා බැංකුවේ ඔය එක්කෝ බැංකු කටයුතු දෙපාර්තමේන්තුව නැත්නම් බැංකු නොවන මූල්‍ය ආයතන අධීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධීක්ෂණ නිලධාරීන් වශයෙන් ක්‍රියා කරන නිලධාරීන් කෙලින්ම බැංකු වෙත ගමන් කරනවා. බැංකු වෙත ප්‍රවිෂ්ඨ වෙලා අදාළ මූල්‍ය වාර්තා පරීක්ෂා කරලා, ලිපි ලේඛන පරීක්ෂා කරලා, අදාළ බැංකු නිලධාරීන්ගේ විමසීම් කරලා අධීක්ෂණ සිදු කරනවා. තේරුණාද? ඒක තමයි දුරස්ථ අධීක්ෂණය කියන්නේ. දුරට ගිහිල්ලා කරන අධීක්ෂණය. දෙවෙනි එක තමයි එතැන් අධීක්ෂණය, ඔන් සයිට් සුපර්විෂන්. එතැන් කිව්වම නිකන් එක තැන වගේ අදහසක් එනවනේ. එතැන් කිව්වම නිකන් එක තැනක ඉඳන් කියන අදහස එනවනේ. තේරෙනවද? එහෙනම් එතැන් කියන්නේ මොකද්ද? බැංකු අධීක්ෂණ නිලධාරීන් බැංකු වෙත යන්නේ නැහැ. බැංකු වෙත නොගොස් අදාළ ලේඛන තමන් වෙත ගෙන්වාගෙන සිදු කරන අධීක්ෂණය. එහෙනම් බැංකු කටයුතු දෙපාර්තමේන්තුවේ හෝ බැංකු නොවන මූල්‍ය ආයතන අධීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධීක්ෂණ නිලධාරීන් තේරුණාද? බැංකු වෙත ගමන් නොකර බැංකු වෙතින් තමන්ට අවශ්‍ය ලිපි ලේඛන සහ මූල්‍ය වාර්තා ගෙන්වාගෙන අධීක්ෂණය කරන එක තමයි එතැන් අධීක්ෂණය කියන්නේ. ඒක මතක තියාගන්න පුළුවන්. එක තැන ඉඳන් වගේ එකක් අදහස එනවනේ. එතැන් අධීක්ෂණය. දුරස්ථ අධීක්ෂණය කියන්නේ අධීක්ෂණ නිලධාරීන් දුරස්ථව පිහිටි බැංකු වලට ශාඛාවට ගිහිල්ලා කරන අධීක්ෂණය. පැහැදිලිද? right. ඊළඟට අපි බලමු ව්‍යාපාරවල සාර්ථකත්වයට මහ බැංකුවේ කටයුතු ඉවල් වන ආකාරය. දැන් ව්‍යාපාරවල සාර්ථකත්වයේ සඳහා මහ බැංකුව විවිධ ආකාරයෙන් විවිධ ක්‍රියාමාර්ග විවිධ උපාය මාර්ග දියත් කරනවා. ඒ වගේම ව්‍යාපාරවල සාර්ථකත්වය වෙනුවෙන් ව්‍යාපාරිකයන්ගේ ගනුදෙනු කාර්යක්ෂමව ඉටු කරගන්න පුළුවන් වන ආකාරයේ පහසුකම් දියත් කරනවා. ඒක තමයි අදහස් කරන්නේ. ඒ එක ක්‍රමයක් තමයි ශ්‍රී ලංකා අන්තර් බැංකු ගෙවීම් පද්ධතිය ස්ලිප්ස් ක්‍රමය කියලා කියන්නේ. ශ්‍රී ලංකා ඉන්ටර්බැංක් පේමන්ට් සිස්ටම් කියන එක තමයි ස්ලිප්ස් කියන එක අරන් තියෙන්නේ. ශ්‍රී ලංකා ඉන්ටර්බැංක්, ශ්‍රී ලංකා ඉන්ටර්බැංක්, ශ්‍රී ලංකා ඉන්ටර්බැංක් පේමන්ට් සිස්ටම් කියන තමයි ස්ලිප්ස් අරන් තියෙන්නේ. මේ කියන්නේ පරිගණක භාවිතා කරමින් බැංකු අතර සිදුවන ගනුදෙනු පියවීම සඳහා භාවිතා කරනු ලබන ක්‍රමය. ශ්‍රී ලංකා මහ බැංකුව විසින් පවත්වාගෙන ලැබූ මෙම අන්තර් බැංකු ගෙවීම් පද්ධතිය ශ්‍රී ලංකා මහ බැංකුවට හා වාණිජ්‍ය බැංකුවට හවුල් අයිතියක් ඇති සීමා සහිත ලංකා ක්ලියර් පුද්ගලික සමාගම වෙත පවරා දෙන ලදී. මේ කියන්නේ දැන් මහ බැංකුව විසින් උපසමාගමක් දාලා තියෙන චෙක් පත් නිෂ්කාශනය කරතු මෙහෙවන්නේ. ඒක තමයි සීමා සහිත ලංකා ක්ලියර් පුද්ගලික සමාගම කියන්නේ. ලංකා ක්ලියර් පුද්ගලික සමාගම. ඒ ලංකා ක්ලියර් පුද්ගලික සමාගමින් තමයි මේ කටයුතු මෙහෙවන්නේ. ස්ලිප්ස් ක්‍රමය මෙහෙවන්නේ. මේ කියන්නේ පරිගණක භාවිතා කරමින් බැංකු අතර සිදුවන ගනුදෙනු ක්ෂණිකව පියවීමට භාවිතා කරන ක්‍රමවේදයක්. තේරුණාද? එතකොට ශ්‍රී ලංකා මහ බැංකුව විසින් පවත්වාගෙන ලැබූ මෙම අන්තර් බැංකු ගෙවීම් පද්ධතිය ශ්‍රී ලංකා මහ බැංකුවට හා වාණිජ්‍ය බැංකුවට හවුල් අයිතියක් ඇති ලංකා ක්ලියර් සමාගම තමයි මෙහෙවන්නේ. තේරුණා නේද මේ කියන එක? නෑ තේරෙන්නේ නෑ. දැන් අහගන්න. මේකෙන් සරලව කියන්නේ දරුවනේ බැංකු අතර ගනුදෙනු වෙනවනේ. බැංකු අතර චෙක් පත් දැන් අපි ලංකා බැංකුවෙන් නිකුත් කරන චෙක් එකක් සම්පත් බැංකුවේ ගිණුමට බැර කරනවා.
ශ්‍රී ලංකා බැංකුවෙන් සල්ලි ගෙවන්න ඕනේ සම්පත් බැංකුවට ලැබෙන්න ඕනේ. අන්න බැංකුව අතර ගනුදෙනු. එහෙම නැත්නම් බැංකු අනකරයක් නිකුත් කරනවා සෙලාන් බැංකුවෙන්. සෙලාන් බැංකුවෙන් ඕක නිකුත් කරන එක මහජන බැංකුවට යන්න ඕනේ. එහෙනම් මහජන බැංකුවට ලැබෙන්න ඕනේ සෙලාන් බැංකුව ගෙවන්න. ඔය වගේ බැංකු අතර සිදුවන ගනුදෙනු තේරෙනවද? පරිගණකගත ගිණුම් තුල ෂණිකව ගලපලා බැංකු අතර ණයගැති නැහිමි සම්බන්ධතා පියවන ක්‍රමවේදයක් තමයි මම අදහස් කරන්නේ. තේරෙනවද? ශ්‍රී ලංකා අන්තර් බැංකු ගෙවීම් පද්ධතිය. බැංකු අතර අන්තර් බැංකු ගෙවීම් පද්ධතිය. බැංකු අතර සිදුවන ගනුදෙනු පරිගණකගත ගිණුම් වල ඒ ගනුදෙනු සිදුවන විටම ගලපා තුලනය කිරීමේ ක්‍රියාවලිය තමයි මම අදහස් කරන්නේ. ඒක වාසී ඒක දැන් තේරුම් ගන්න කොහොමද ව්‍යාපාරවල සාර්ථකවතර ඉවහල් වෙන්නේ. අපි හිතමු මම ව්‍යාපාරිකයෙක්. තේරුණාද? මට අමුද්‍රව්‍ය තොගයක් ගන්න ඕනේ ඔබේ. ඔබ හිතන්න අමුද්‍රව්‍ය සැපයුම් කරෝ කියලා. ඒතර ඔබ කියනවා අපි දුරස්තව ඉන්නේ. හැකි ඉක්මනින් අපේ account එකට සල්ලි දාන්න අපි එවන්නම් කියලා. දැන් ඔබේ account එක සල්ලි වැටෙන්න එපා ඉක්මනට. එහෙනම් මම මගේ බැංකුවෙන් මුදල් ප්‍රේෂණය කරන්න මට පුළුවන් එක්කෝ චෙක් පතක් මගින් පුළුවන්. නැත්නම් ඩෙබිට් කාඩ් නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එකකින් යවන්න පුළුවන්. එහෙම නැත්නම් නිත්‍ය නියෝග පහසුකමක් මගින් යවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔන්ලයින් බැංකින් සිස්ටම් නැත්නම් හෝම් බැංකින් සිස්ටම් එකනේ ගෘහස්ත බැංකු සේවා ක්‍රමය අනුගමනය කරලා මට පුළුවන් මගේ ගිණුමෙන් මුදල් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. විවිධ ක්‍රම තියෙනවනේ දැන්. තේරෙනවද? ඔය මොන ක්‍රමෙන් කළත් මගේ බැංකුවේ මගේ ගිණුම හර කරලා මගේ බැංකුවෙන් මේ මුදල් යොමු වෙන්න ඕනේ ඔබේ බැංකුවට. ඔබේ බැංකුවේ ඔබේ account එකට වැටුනම ඔබට පුළුවන් හෝම් බැංකින් සිස්ටම් එක අනුව නැත්නම් ඉන්ටර්නෙට් බැංකින් ක්‍රමය අනුව ඔබේ ස්මාර්ට් ෆෝන් එකෙන් චෙක් කරන්න පුළුවන් ගිණුමට සල්ලි ආවද කියලා. සල්ලි ආවොත් තමයි ඉක්මනින් බහන්න මට එවන්න. අන්න එහෙනම් මට ඉක්මනින් මේ දැන් මම මුදල් ඔබට ප්‍රේෂණය කළ වහාම මම ගෙවිය යුතු මුදල දැන් බැංකුවෙන් නිකුත් කළ වහාම ඔබේ ගිණුමටත් මොකද වෙන්නේ? බැර වෙනවා. මේ ස්ලිප් ක්‍රමය නිසා. එහෙමනම් මට ඉක්මනින් අවශ්‍ය අමුද්‍රව්‍ය තොගය ලබාගෙන ඉක්මනින් නිෂ්පාදනය කරලා ඉක්මනින් බහන්න වෙළඳපොළට ගිහිල්ලා මගේ ව්‍යාපාර ක්‍රියාවලිය කාර්යක්ෂම කරගන්න පුළුවන්. අන්න ව්‍යාපාර සාර්ථකත්වයට දායක වෙන ක්‍රමය. තේරෙනවද? මේ බැංකුව අතර ගනුදෙනු දින දෙක තුන පමා වෙනවා නම් ගනුදෙනු නිම වෙන්න පිය වෙන්න අන්න ව්‍යාපාර කටයුතු අකාර්යක්ෂම වෙනවා. එහෙනම් ව්‍යාපාර කටයුතු කාර්යක්ෂම කරන්න මේ වෙනි ක්‍රම භාවිතා වෙනවා. පැහැදිලිනේ? අපි ඊළඟට බලමු සීමාස්ත ලංකා ක්‍රියා පුද්ගලික සමාගම විසින් පහත නිෂ්කාශනය ඉටු කරනවා. මොනවද? චෙක් පත් හා අනකර හෝමාරු හා සුද්ධ ශේෂය ගණනය කිරීම. දැන් චෙක් පත් බැංකු අනකරන ගොඩාක් රට තුල මුදල් පැවරුම් කරන්න පාවිච්චි කරන්නේ. ඒතර ඒවැ සුද්ධ ශේෂය. මේ සුද්ධ ශේෂය කියන්නේ අපි හිතමු ලංකා බැංකුවෙන් මහජන බැංකුවට කෝටි 5ක් ගෙවන්න ඕන. මහජන බැංකුවෙන් නිකුත් කරන අනකරවලට කෝටි 3ක් ලංකා බැංකුවට ගෙවන්න ඕන. සුද්ධ ශේෂය කීයද? කෝටි 2යිනේ. කියන්නේ කෝටි 5ක් වර එක ගිණුම් ගත කරලා කෝටි 3ක් වර එක නැවත ගිණුම් ගත කරන ලේසි ඔය ගනුදෙනු වල සුද්ධ ප්‍රතිඵලය වූ අවසාන ශේෂය කෝටි 2ක් ගිණුම් ගත කරාම බැංකු අතර ණයගැති නැහිමි සම්බන්ධය තුලනය වෙනවා. ඒකයි මේ කියන්නේ චෙක් පත් අනකර හෝමාරු හා සුද්ධ ශේෂය ගණනය කරනවා. එම සුද්ධ ශේෂ මහ බැංකුව හා අනෙකුත් වාණිජ බැංකුව වෙත ශනිකව දැනුම් දෙනවා. තේරුණාද? ඒ දැනුම් දීම තුලින් අදාළ ගිණුම් වල ඒ මොහොතේම ගැළපීම් වල බැංකුව අතර ණයගැති නැහිමි සම්බන්ධය ක්ලියර් වෙනවා, සම්පූර්ණ වෙනවා. තේරුණාද? ලංකා ක්ලියර් පුද්ගලික සමාගම විසින් ලංකා පේ යන සන්නම් නාමය යටතේ ගනුදෙනු සඳහා පොදු කාඩ් පතකුත් හඳුන්වලා දීලා තියෙනවා. ලංකා පේ කියන්නේ බ්‍රෑන්ඩ් නේම් එකක්. ලංකා පේ සන්නම් නාමය යටතේ මේ බැංකුව අතර ගනුදෙනු කරන්න ගනුදෙනු පහසුවෙන් ඉටු කරන්න වෙනම කාඩ් පතක් ඉලෙක්ට්‍රොනික කාඩ් පතක් හඳුන්වලා දීලා තියෙනවා. ඒක තමයි ලංකා පේ කියන්නේ. පැහැදිලිද? රයිට්. ඊළඟට ජගත් අන්තර් බැංකු මූල්‍ය විද්‍යුත් සංනිවේද ජාලය. ජගත් අන්තර් බැංකු මූල්‍ය විද්‍යුත් සංනිවේද ජාලය. මේක ජගත් කියන එකට අපිට පුළුවන් අන්තර්ජාතික කියන්නේ. ඒක ජාත්‍යන්තර අන්තර්ජාතික අන්තර් බැංකු නැත්නම් ජාත්‍යන්තර අන්තර් බැංකු මූල්‍ය විද්‍යුත් සංනිවේද ජාලය කියන පුළුවන්. SWIFT කියන එක. SWIFT SWIFT. ඒ කියන්නේ Society for Worldwide Interbank Financial Telecommunication. Society for Worldwide Interbank Financial Telecommunication. මේක මේ සොසයිටි කියන එකෙන් තමයි අරගෙන තියෙන්නේ. ඊට පස්සේ
රතු ගමුනේ මේකට අපි රතුන් දෙන්නු සොසයිටි කියන එකෙන් තමයි S අරගෙන තියෙන්නේ. ඊට පස්සේ වර්ල්ඩ් වයිඩ් එකෙන් W අරගෙන තියෙනවා. ඉන්ටර් බැංක් වලින් I අරගෙන තියෙනවා. ෆයිනෑන්ස් වලින් F අරගෙන තියෙනවා. ටෙලිකමියුනිකේෂන් වලින් T අරගෙන තියෙනවා. තමයි ස්විෆ්ට් අරගෙන තියෙන්නේ. මේක ඊටාම හොඳ ක්‍රියාකාරකම මේක දැනගන්න ඕනේ. දැන් ලෝකේ පුරා බැංකු රාශියක් තියෙනවානේ. ලෝපුරා විසිරුණු බැංකු අතර මුදල් පැවරුම් කටයුතු ක්ෂණිකව සිදු කරන්න අවශ්‍ය මූල්‍ය යටිතල පහසුකම තමයි මේ ස්විෆ්ට් ක්‍රමය කියලා කියන්නේ. තේරුණාද? දැනට අවුරුදු 15කට 20කට වගේ උඩදී වෙනකම්ම අපිට ලංකාවෙන් බැංකුවක් මගින් යම් මුදල් ප්‍රමාණයක් අපි හිතමු බ්‍රිතාන්‍යයේ ජීවත් වුණ අපේ ඥාතියෙකුට මිතුරු යවන්න ඕන කියලා. ඒ මුදල් යන දින කීපයක් ගත වෙනවා. නමුත් මෙන්න මේ ස්විෆ්ට් ක්‍රමය ලෝකෙට ආවට පස්සේ ඒ ක්‍රමේ තප්පරයකට දෙකකට සීමා වෙනවා. ක්ෂණිකව. තේරුණාද? දැන් මට මතක මම පුංචි කාලේ එහෙම අපිට අපේ පිටරින් අපේ ඥාතීන් අපේ තාත්තට යම් යම් අමාරු කාලවල අපිට පවුලේ වීදමට මුදල් ලැබෙනවා. ඒගොල්ලෝ සමහර ටෙලිෆෝන් කරලා කියනවා. කිව්වට දවස් 2ක් 3ක් 5ක් 6ක් කරන මුදල් බැංකුවට ගන්න. දැන් එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ දැන් අපි සල්ලිවම විනාඩිය තප්පර නැත්තම් විනාඩියක් දෙකක් තුල අනිත් පැත්තට සල්ලි හම්බ වෙනවා. ඒ හම්බෙන්න හේතුව මෙන්න මේ ස්විෆ්ට් ක්‍රමය. මේක දැනගන්න ඕන අපි මේ මොකද්ද ස්විෆ්ට් කියන්නේ කියලා. මේක ඇවිල්ලා sannivedana ක්‍රියාවලිය. තේරෙනවද? මේ බැංකුව අතර ගෙවීම් ක්‍රියාවලියක් නෙවෙයි. බැංකුව අතර කියන්නේ දේශීය මෙන්ම විදේශීය වශයෙන් බැංකුව අතර සිදුවෙන මූල්‍ය ගනුදෙනු වල තොරතුරු. දේශීය හා විදේශීය වශයෙන් බැංකුව අතර සිදුවන මූල්‍ය ගනුදෙනු වල තොරතුරු ක්ෂණිකව අදාළ බැංකු වලට නැත්නම් දෙයන්සේටම ක්ෂණිකව sannivedanaya කිරීමක් තමයි මේකෙන් කරන්නේ. ඒ sannivedanaya කරන නිසාම එකම මොහොතේ බැංකු දෙකේ අදාළ ගිණුම් වල ගැලපීම් කරන්න පුළුවන්කම ලැබෙනවා. තේරුණාද? දැන් අපි හිතමු ලංකා බැංකුවේ තමයි මගේ ගිණුම් පවත්වාගෙන යන්නේ. මගේ ලංකා බැංකු ගිණුම මත මගේ ගිණුමෙන් අපි හිතමු ලංකා සල්ලි රුපියල් ලක්ෂ 10ක් මිලියනයක් හර කරලා අඩු කරලා මේක යවන්න ඕන අපි හිතමු ජපානයේ ටෝකියෝ බැංකුවේ ගිණුමක් තියෙන ව්‍යාපාරිකයෙක් වෙත. දැන් ක්ෂණිකව යවන්න පුළුවන්. මට එක්ක බැංකු අනකරයක් මගින් නැත්තම් ස්ටෑන්ඩින් ඕඩරයක් දීමෙන් නැත්තම් විදේශීය චෙක් පතක් අනකිරීමෙන් එහෙමත් නැත්තම් හෝම් බැංකින් ෆැසිලිටි එකක් තියෙන නැත්තම් අන්තර්ජාල බැංකු පහසුකම් යටතේ පරිගණකයෙන් හෝ ස්මාර්ට් ෆෝන් එකෙන් බැංකු වෙබ් එකට ගිහිල්ලා මට රහස්‍යංක භාවිතා කරලා මට උපදෙස් දෙන්න පුළුවන් මගේ ගිණුමෙන් මෙච්චර හර කරලා ජපානයේ ටෝකියෝ බැංකුවේ මෙන්න මේ ගිණුමට මෙච්චර බැර කරන්න කියලා උපදෙස් දෙන්න පුළුවන්. ඔය ඕනෑම ක්‍රමයකින් මට පුළුවන් මගේ ගිණුමේ හර කරලා ඉවත් කරගන්න මුදල් ප්‍රමාණය මේ මොහොතේම ටෝකියෝ බැංකුවේ ගිණුමට බැර කරවන්න. එහෙනම් ඒ ටෝකියෝ බැංකුවට මේ තොරතුරු දෙන්න ඕනේ. කවුද දෙන්නේ? සුබ්ජාලය. තේරුණාද? මගේ බැංකුවෙන් මේ මුදල් හර කරලා ටෝකියෝ බැංකුවට මගේ බැංකුවට හර කරන්න කියලා පණිවිඩය දීමත්. හරිද? ටෝකියෝ බැංකුවේ ඒ නම් කළ කෙනා ගිණුමට බැර කරන්න කියන පණිවිඩය දීමත් ඒ පණිවිඩ දෙකම දෙන්නේ කවුද? මේ සුබ්ජාලය මගේ. දැන් තේරෙනවද කතාව? එහෙනම් මේ ස්විෆ්ට් කියන්නේ තා වටිනා මූල්‍ය යටිතල පහසුකම් විශේෂයක්. මේක මූල්‍ය යටිතල පහසුකම් විශේෂයක්. මේ යටිතල පහසුකම නැත්නම් බැංකු දෙක අතර ගිණුම් දෙක අතර ක්ෂණිකව ගනුදෙනු ගලපන්න බෑ. පියවන්න බෑ. තේරෙනවනේ? ඒ නිසා ලෝකේ ඕනෑම රටක තියෙන බැංකු හා ශාඛා එකට ඒකාබද්ධ කරපු sannivedana ජාලය තමයි මේක. තේරෙනවද? මේක මුලින්ම ආරම්භ කරේ බැංකු 270කින් පමණ. අද වන විට බැංකු ලෝකේ පුරා තියෙන බැංකු 15000කට වැඩි සංඛ්‍යාවක් මේ ස්විෆ්ට් ජාලය මගින් ආවරලා තියෙනවා. එහෙනම් නවීනතම තාක්ෂණය මත පදනම් වූ ලොව පුරා මූල්‍ය වෙළඳපොළවල් ආවරණය කෙරෙන sannivedana ජාලය. මේ මගින් ජාත්‍යන්තර වශයෙන් බැංකු අතර සිදුවන මුදල් පැවරුම් පිළිබඳව කටයුතු කරයි. මුදල් ජාත්‍යන්තර වශයෙන් සිදුවන මුදල් පැවරුම් කරන කියන්නේ මුදල් ප්‍රේෂණ කටයුතු සිදු කරන කෙනේ තේරුම ඒ මුදල් පැවරුම් පිළිබඳ විස්තර බැංකු දෙකටම ක්ෂණිකව ලබා දෙනවා. ඒ නිසා බැංකු දෙකේම අදාළ ගිණුම් වල ක්ෂණිකව ගැලපීම් කරලා ඒ ගනුදෙනුව સમાપ્ત කරන්න අවශ්‍ය පහසුකම නැත්තම් පසුබිම හදලා දෙන්නේ මේ sannivedana ජාලය මගින්. මේක sannivedana ජාලයක්. බැංකු අතර සිදුවන මූල්‍ය ගනුදෙනු පිළිබඳ විස්තර අප්‍රමාදව අදාළ බැංකු වෙත ලබා දීමෙන් බැංකු වල ගිණුම් වල ඒ ගනුදෙනුව පියව අවසන් කර ගැනීමට පහසුකම් සැලසීම තමයි මේකෙන් කරන්නේ. පැහැදිලිද ස්විෆ්ට් ජාලය? ඊළඟට තත්කාලීන දල පියවීම් පද්ධතිය RTGS real time
ග්‍රොස් සෙටල්මන්ට් සිස්ටම් කෙනෙක් මුලකුරු තමයි RTGS අරන් තියෙන්නේ. මේ කියන්නේ ශ්‍රී ලංකාවේ බැංකුව අතර අධික වටිනාකම් ගෙවීම කාලපමාවකින් තොරව උසස් තාක්ෂණය ප්‍රමිතින් උදා ගනිමින් පියවීම සඳහා පිහිටුවා ඇති පරිගණක ගෙවුම් ක්‍රමයයි. ඉතා සුළු කාලයකින් පියවිය හැකි වීම නිසා මෙම ක්‍රමය වැදගත් වේ. මේ රට තුළ ඇති එකම විශාල වටිනාකම් සහිත ජාතික ගෙවීම් පද්ධතිය නැත්නම් ජාතික ගෙවීම් යාන්ත්‍රණය. මේ කියන්නේ මොකක්ද දන්නවද? අපි මුලින් කතා කරා මතකනේ. ස්ලිප් ක්‍රමය. ස්ලිප් එක මතකනේ. ශ්‍රී ලංකා ඉන්ටර්බැංක් පේමන්ට් සිස්ටම්. තේරුණාද? මේකයි මේ RTGS කියන එකයි දෙකම සමානයි. මේ එකම රේඛාවේ තියෙන එකම සංකල්පයට අයිති උපසංකල්ප දෙකක් හිලිතන්න. තේරුණාද? දැන් ඉස්සෙල්ලා අපි කරා ශ්‍රී ලංකා ඉන්ටර්බැංක් පේමන්ට් සිස්ටම්. ඒ කියන්නේ ලංකාවේ වාණිජ බැංකු අතර චෙක්පත් හෝ අනකර මගින් සිදුවන සාමාන්‍ය ගනුදෙනු. ඒ මොහොතේම පරිගණකගත ගිණුම් තුල ගලපලා පියවන එක තමයි ස්ලිප් කියන්නේ. ඒ වැනිම දෙයක් තමයි RTGS කියන්නේ. අන්න එහෙම තියාගන්නකො. හැබැයි මේක ඉතා විශාල ගනුදෙනු. දැන් ස්ලිප් ක්‍රමේ තමයි පැරණි ක්‍රමය. හරිද? මුලින් ආරම්භ කරපු එක. දෙවනුව තමයි RTGS හඳුන්වලා දෙන්නේ. මහා බැංකුව. තේරුණාද? ඒතර ස්ලිප් ක්‍රමයේ අහෝසි කළා RTGS ක්‍රියාත්මක කරන්නේ නැහැ. දෙකම ක්‍රියාත්මකයි. ඒතර ස්ලිප් ක්‍රමයේ තුලින් බැංකුව අතර සිදුවන චෙක්පත් හා අනකර මගින් සිදුවන ගනුදෙනු වල තොරතුරු ක්ෂණිකව මොකෙන්ද ස්විෆ්ට් කියන ජාලය යන එතනට සම්බන්ධයි. ස්විෆ්ට් කියන ජාලය මගින් sannivedana කිරීම තුල බැංකුව අතර පරිගණකගත ගිණුම් වල ගලපලා ඒ මොහොතේම පියවන ස්ලිප් කියන්නේ ඒකයි. ඕකම මහා පරිමාණ මට්ටමින් කරද්දී තමයි RTGS කියන්නේ. ඒකයි මම මේ සමාන ලකුණු දෙන්න බය නැතුව. තේරෙනවද? මහා පරිමාණ මට්ටමින්. ශ්‍රී ලංකාවේ බැංකුව අතර අධික වටිනාකම් ගෙවීම කාලපමාවකින් තොරව උසස් තාක්ෂණය ප්‍රමිතින් උදා ගනිමින් පියවීම සඳහා පිහිටුවා ඇති පරිගණක ගෙවුම් ක්‍රමය. අරකමනේ. තේරෙනවද? එකම දේ බැංකුවත ඉතා විශාල මූල්‍ය ගනුදෙනු සිදුවහම බැංකු දෙකටම මොකෙන්ද ස්විෆ්ට් ජාලයද මතක තියාගන්න. ස්විෆ්ට් ජාලය ඔස්සේ තොරතුරු sannivedanaya කරනවා. ඒ මොහොතේම ඒ බැංකු දෙකේ පරිගණකගත ගිණුම් වල ගලපලා පියවල අවසන් කරනවා. ඒක තමයි RTGS කියන්නේ. එතකොට ස්ලිප් ක්‍රමයේ RTGS දෙක එකම ට්‍රැක් එකේ යන සංකල්ප දෙකක්. තේරුණාද? රයිට්. ඊළඟට ලේඛන රහිත සුරකුම් තැන්පතු පද්ධතිය. SSDS කියලා කෙටියෙන් කියනවා. Scriptless Securities Depository System. Scriptless Securities Depository System. SSDS. මේ කියන්නේ මුද්‍රණය කරන ලද සුරකුම්පත් සහතික භාවිතයේ වෙනුවට සුරකුම්පත් මිලදී ගැනීමට හෝ විකිණීමට අදාළ ගනුදෙනුවක් කිරීම සඳහා ලේඛන රහිතව භාවිතා වන ක්‍රමයයි. මේ ලංකා සෙකියුර් නමින්ද හඳුන්වයි. මුද්‍රිත සුරකුම්පත් ළඟ තබා ගැනීමේදී හා විකිණීමේදී ආයෝජකයාට දැරීමට සිදුවන අවදානම මේ මගින් අහෝසි වේ. මේ කියන්නේ දරුවනේ දැනට වසර 15කට 20කට උඩදී වෙනකම් මම මගේ දේශන ශාලාවලදී මම මගේ ශිෂ්‍යයන්ට ලබා දෙනවා භාණ්ඩාගාර බිලක print එකක්. භාණ්ඩාගාර බිල්පතක් ඒ විදිහටම print කරලා මම දෙනවා ළමයින්ට දැනගන්න. රුපියල් සුරකුම්පත් භාණ්ඩාර බැඳුම් කර ඒ කාලේ තිබුණේ නැහැ. රුපියල් සුරකුම්පත් තේරෙනවද? දීර්ඝකාලීන රුපියල් සුරකුම්පත් කියන එකේ සාහිතිකයක් මම print කරලා දෙනවා. දැන් දෙන්නේ නැහැ. දැන් දෙන්නේ නැත්නම් මොකද? දැන් ඒව නැහැ. ඒ ක්‍රමය දැන් අහෝසි. ඒ ක්‍රමය අහෝසි SSDS ක්‍රමය පැමිණීම සමග 2007න් පස්සේ. තේරුණාද? දැන් වෙන්නේ මේ සුරකුම් දැන් අපි රජයේ සුරකුම්පත් වල මුදල් ආයෝජනය කරනවා. ඒ කියන්නේ භාණ්ඩාගාර බිල්පත්, භාණ්ඩාගාර බැඳුම් කර, රුපියල් සුරකුම්පත් කියන ත්‍රිත්වයම අපි මිලදී ගන්නවා. හරිද? ගත්තට අර එදා වගේ සහතිකයක් දෙන්නේ අපිට. සහතික නැහැ. ලේඛන රහිතයි. තේරෙනවද? සහතික දීම වෙනුවට වෙන්නේ මෙතන තියෙනවා රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒක කියලා ඒකකයක්. ඔබට මතක ඇති අපි කොටස් වෙළඳපොළ සම්බන්ධයෙන් මිලකල සමාගම් ගැන කතා කරා මධ්‍යම තැන්පතු
ඒක කියලා එකක්. සෙන්ට්‍රල් ඩිපොසිටරි සිස්ටම්. අන්න ඒ වගේම එකක්. රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකක. රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකේ. තේරෙනවද? රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකය කියලා යුනිට් එකක් තියෙනවා. පරිගණක කියන්නේ කම්පියුටර් යුනිට් එකක්. පරිගණක ඒකකයක්. තේරෙනවද? දැන් දැනට අවුරුදු ගණනාවකට පෙර අපි භාණ්ඩාගාර බිල් වල ආයෝජනය කරාම භාණ්ඩාගාර බිලක් කියලා සහතිකයක් ලැබෙනවනේ. රුපියල් සුරකුම්පත් කියලා සහතිකයක් ලැබෙනවනේ. දැන් ලැබෙන්නේ. ඒ වෙනුවට කරන්නේ මේ රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකයේ තුල තියෙනවා ගිණුම්. අපි හිතමු A නමින් ගිණුමක් තියෙනවා. B නමින් ගිණුමක් තියෙනවා. තේරුණාද? C නමින් ගිණුමක් තියෙනවා. ආදී වශයෙන් ගිණුම් තියෙනවා. D නමින් ගිණුමක් තියෙනවා. තේරුණාද? මේ ඔක්කොම මේ ආයෝජකයන්. මේ ආයෝජකයන්ගේ ගිණුම්. ආයෝජකයන්. මේ ආයෝජකයන්. තේරුණාද? එහෙනම් A කියන්නේ මම නම් මම මොනවා හරි සුරකුම්පත් වල ආයෝජනය කළා නම් ඒතර ඒක රජයට මම ණය දුන්නා නම් මට ඒක ලැබිය යුතුනේ. එහෙනම් මගේ මම වෙනුවෙන් ගිණුමක් විවෘත කරලා පරිගණකගත ගිණුමක් විවෘත කරලා මම රුපියල් ලක්ෂයක් ආයෝජනය කරා නම් ලක්ෂයක් මගේ ගිණුමට මොකද කරන්නේ? බැර කරන්නේ. තේරුණාද? B කියන කෙනා ලක්ෂ 5ක් ආයෝජනය කරා නම් එයාගේ ලක්ෂ 5ක් බැර කරනවා. මෙයා දසලක්ෂයක් නම් දසලක්ෂයක් බැර කරනවා. තේරුණාද? මෙයා 7 ලක්ෂයක් නම් 7 ලක්ෂයක් බැර කරනවා. ඔක තමයි වෙන්නේ. සහතික අවශ්‍ය නැහැ. ඊළඟට මේ ලක්ෂයෙන් මම 25000ක සුරකුම්පත් මාස කීපයකට පස්සේ අවුරුදු කිරිවස වික්ක කියන්නේ අලෙවි කරනවා කියන අලෙවි කරද්දි එහෙනම් 25000 මගේ ගිණුමට හර කරනවා. දැන් මගේ සුද්ධ ශේෂය කියන්නේ 75000යි. ඒ කියන්නේ ලක්ෂයක මගේ තිබුණ වත්කමක් රජයේ දීපු ණයවල මම 25000ක් කාට හරි අලෙවි කරා. අපි තුම අලෙවි කරේ බීට කියලා නම් බීට 25000ක් බැර වෙනවා. මෙතන A නමින් මෙතන B නමින්. තේරුණාද? උත්තරයි. මෙන්න මේ රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකයේ කියන පරිගණක ඒකකයේ තුල පරිගණක ගිණුම් තුල තමයි සුරකුම්පත් මිලදී ගැනීමේ විකිණීමේ ගණන් දැන් වාර්තා කරන්නේ. ඒ නිසා සහතික නැහැ. මොකද සහතික තියෙන කාලේ ඒ සහතික නිසා වංචා සිදු වුණා දරුවනේ. ඔබ අහලා ඇති ගම්වල මේක විශේෂයෙන් වෙනවා. එකම ඉඩම 3 දෙනෙකුට විකුණනවා. අහලා ඇතිනේ. එකම ඉඩම 3 දෙනෙකුට විකුණනවා ඔප්පු 3ක් හදලා. ඒතකොට එක ඔප්පුවක් ඇත්ත ඔප්පුවක්. තේරුණාද? අනිත් ඔප්පු දෙක මොකද? ව්‍යාජ ඔප්පු දෙක. ඒතකොට එකම පීරියඩ් එකේ එකම කාලේ එකම දවසේ හරි දින 2-3ක් මොකද දවස් 7ක් 8ක් 10ක් පහු වෙන්න බෑ. මොකද මේ දැන් ඉඩම් ඔප්පුවක් අපි පැවරුවම ඒ පවර ගත්ත කෙනා ඉඩම් ඔප්පුව ලෑන්ඩ් රෙජිස්ටර් ඩිපාර්ට්මන්ට් එකේ ඉඩම් ලියාපදිංචි කිරීම දෙපාර්තමේන්තුව ලියාපදිංචි කරන් දානවනේ. ලියාපදිංචි කරන් දාන්න මොන වැඩේ ලීක් වෙනවා. හෙළිදරව් වෙනවා. ඒ නිසා දවසක් දෙකක් තුනක් වගේ කාලයක් තුල 3 දෙනෙකුට එකම ඉඩම විකුණනවා. තේරෙනවද? එකම නොතාරිස්වරය හරි නොතාරිස්වර 3 දෙනෙක් පාවිච්චි කරලා හරි ගැනුම් කරු 3 දෙනාට ඉඩම් තුන විකුණලා දානවා. ඒක 3 දෙනාම සල්ලි දීලා ගන්නවා. දැන් මම තමයි විකුණුම් කරු. මම 3 දෙනාගේම සල්ලි ගත්තා. ගත්තට ඇත්තටම ලියාපදිංචි වෙන්නේ ඇත්ත ඔප්පුවනේ එක්කෙනෙකුට විතරයි ලියාපදිංචි වෙන්නේ. අනිත් දෙන්නගේ ඉඩම් ලියාපදිංචි කිරීමේ අයදුම්පත් ප්‍රතික්ෂේප වුණාම තමයි ඒගොල්ලන්ට රත් වෙන්නේ. ඒතර ඒගොල්ලෝ මාව හොයනකොට මම සල්ලිත් තරම් සමහරට ලංකාවත් හැරි විදේශගත වෙලා හැංගිලා ඉන්නේ එහෙම. තේරුණා? ඒ වගේ ප්‍රශ්න ඇති වුණා ඒ කාලේ. දැන් මම රුපියල් ලක්ෂයක භාණ්ඩාගාර බිල් වල ආයෝජනය කරාම මම භාණ්ඩාගාර සහතිකයක් භාණ්ඩාගාර බිලක් මගේ අතට ලැබෙනවා. ඒක නැති වුණා කියලා මට පුළුවන් භාණ්ඩාගාර බිලක් නැවත එකක් භාණ්ඩාගාරේ ඉල්ලන්න. ඒතර සුළු අර මුද්‍රණ ගාස්තුවක් රුපියල් 100ක් වගේ මුදලක් ආය කියලා මට සහතිකයක් ගන්න පුළුවන්. තවත් මාස දෙකක් තුනක් ගිහිල්ලා මම ආයි භාණ්ඩාගාරේ ඉල්ලීමක් කරනවා. මගේගේ ගම් වතුරට අහුවෙලා විනාශ වුණා. ලිපි ලේඛන සියල්ල ගම් වතුරේ ගහගෙන ගියා. තව සහතිකයක් ගන්නවා. ඒකටත් මම ගාස්තුවක් ගෙවනවා. තවත් මාසයක් දෙකක් තුනක් ගිහිල්ලා ආයි භාණ්ඩාගාරෙන් ඉල්ලනවා. මගේගේ ගිනි ගත්තා. භාණ්ඩාගාරේ බිල ගිනි ගත්තා කියලා. තව එකක් ඉල්ලනවා. ඔන්නෝම මට කීපයක් ගන්න දෙකක් තුනක් වගේ ගන්න පුළුවන්. ඉන් එහාට ඉතින් ගන්න බෑ. එතකොට බලන්න මේ අකාගේ බිල ගිනි ගන්නේ මොකද කියලා. තේරුණාද? මේ වෙනත් පුද්ගලයන්ගේ බාබිල් ආරක්ෂා වෙද්දි මේ මිනිස්සයාට තමයි මේ කොම විපැත්තේ. ඒතරන්න සැක සංකා ඇති වෙන්න පුළුවන්. ඒ සැක සංකා ඇති වෙන සීමාවට එනකන්
භාණ්ඩාර බිල් 2ක් 3ක් ගන්න පුළුවන්. ගත්තට එකම අයිතිය. රුපියල් ලක්ෂය තියෙන. අර හොරොප්පු හදලා ඉඩම් විකුණනවා වගේ ඒ කාලේ භාණ්ඩාගාර බිල් 3ක් අරගෙන මං 3 දෙනෙකුට එකම අයිතිය 3 දෙනෙකුට විකුණනවා. දෙන්නෙක් අමාරු වෙනවා. අන්න එවැනි වංචනික මූල්‍ය ගනුදෙනු වලකාලන්න තමයි මේ ස්ක්‍රිප්ට්ලස් ක්‍රමේ හඳුන්වා දුන්නේ. තේරෙනවද? නිර්ලේඛිත සුරකුම්පත් ගනුදෙනු ක්‍රමය හඳුන්වලා දුන්නේ. ඒ නිසා නිර්ලේඛිත වෙන්නේ රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකයේ තුල සුරකුම්පත් ආයෝජකයන් වෙනුවෙන් ගිණුම් විවෘත කරලා ඒගොල්ලෝ මිලදී ගන්න ප්‍රමාණය ඒගොල්ලෝ ගිණුමට බැර කරනවා, අලෙවි කිරීමේදී හර කරනවා. තේරෙනවද? අන්න ඒ ක්‍රමයේ අනුව අර සුරකුම්පත් අර සහතික භාවිතා කිරීමේදී සිදුවෙච්ච වංචා වෙන්නේ නැහැ දැන්. අනික සහතික භාවිතා කරන කාලයේදී සුරකුම්පත් ගනුදෙනු හරිම මන්දගාමීව සිදු වුණේ. අකාර්යක්ෂමව. ඒ කියන්නේ මම රජයේ සුරකුම්පත් මිලදී ගත්තම මම සහතිකය අරගෙන දින 2-3කට පස්සේ මට ඒක අයිතිය ලියාපදිංචි වෙන්නේ. දැන් එහෙම නැහැ. මම සුරකුම්පත් දැන් ගත්තනම් මේ තප්පර ගාණක් තුල මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකේ මගේ ගිණුමට බැර වෙනවා. මේ ගනුදෙනු දැන් ක්‍රියාශීලී නිසා. ඔන්න ඔගේ ක්‍රමයක් තමයි තියෙන්නේ. නම් රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකයේ තුල ලේඛන රහිතව පරිගණක ගිණුම් තුල මේ ගනුදෙනු වාර්තා කරලා ක්‍රියාත්මක කරන ක්‍රමවේදය තමයි ලේඛන රහිත සුරකුම්පත් තැන්පතු පද්ධතිය කියලා කියන්නේ. ඒ නිසා මුද්‍රිත සුරකුම්පත් ළඟ තබා ගැනීමේදී හා විකිණීමේදී ආයෝජකයාට දැරීමට සිදුවන අවදානම මේ මගින් අහෝසි වෙනවා. ඒ කියන්නේ හොරට සුරකුම්පත් ගනුදෙනු සිදු කරලා වංචනිකව මුදල් උපයා ගැනීමට තියෙන හැකියාව මේකෙන් සම්පූර්ණයෙන්ම බැහැර කරලා තියෙනවා. තේරුණානේ? රයිට්. අපි ඊළඟට බලමු. ඉහත පද්ධති දෙක එක්ව ගත්ත විට මොකද්ද? RTGS ක්‍රමයයි, ඒ කියන්නේ තත්කාලීන දලපියවීම ක්‍රමයයි, ලේඛන රහිත සුරකුම්පත් තැන්පතු ක්‍රමය දෙක ඒකාබද්ධ කරාම තමයි ලංකා සෙටල් කියලා කියන්නේ. හොඳට මතක තියාගන්න. ඒක අපි කියන්නේ ලංකා සෙටල් කියලායි. ලංකා සෙටල්. තේරුණාද? ලංකා සෙටල්. මේක විභාගයට කීප සැරයක් මැහුවා කෙටි ප්‍රශ්න පත්‍රයේ. කීප සැරයක් මැහුවා ඉස්සරහටත් අහනවා. තේරුණාද? RTGS එකයි SSDS එකයි දෙක ඒකාබද්ධ කරලා ගත්තම කියන්නේ එක අතර ගත්තම අපි ඒකට කියන්නේ ලංකා සෙටල් සිස්ටම්. නැත්නම් ලංකා සෙටල් පද්ධතිය. සිංහලෙන් ලියන්නේ ලංකා සෙටල් කියලා. ඒකට වෙනම සිංහල වචනයක් නැහැ. තේරුණාද? රයිට්. මේ අනුව ව්‍යාපාරවල ආයෝජනය කිරීම පිළිබඳව සුරක්ෂිතතාව ඇතිවීම, මූල්‍ය ගනුදෙනු පහසු වීම හා කාර්යක්ෂම වීම සිදු වන බැවින් ව්‍යාපාර කටයුතු වල සාර්ථකත්වය හා දිගුකාලීන පැවැත්ම සඳහා මහ බැංකුවේ කාර්යයන් දායක වේ. තේරුණාද? ව්‍යාපාරවල ආයෝජනය කිරීම පිළිබඳව සුරක්ෂිතතාව ආරක්ෂාවක් ඇති වෙනවා. ඒ වගේම මූල්‍ය ගනුදෙනු පහසුවෙන් නිම කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම මූල්‍ය ගනුදෙනු කාර්යක්ෂම වෙනවා. ඒ තුලින් ව්‍යාපාර කටයුතුත් කාර්යක්ෂම වෙනවා. ව්‍යාපාර කටයුතු දිගුකාලීනව සාර්ථක කරගන්න මේකෙන් පිටුවහලක් වෙනවා. එහෙනම් මහ බැංකුන් වගේ ව්‍යාපාරවල සාර්ථක ක්‍රියාකාරීත්වය පැවැත්මට දායකත්වයන් කීපයක් ලබා දෙන මේ ක්‍රම තුලින්. මතකනේ? එකක් ස්ලිප් ක්‍රමය. ස්ලිප් නිසා නැත්නම් අන්තර් බැංකු ගෙවීම් ක්‍රමය නිසා ලංකාවේ වාණිජ බැංකු හරහා චෙක් පත් හා අනකර මගින් ව්‍යාපාරිකෝ සිදු කරන ගනුදෙනු ෂණිකව ඒගොල්ලන් ගිණුම්වල පියව ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා ඒගොල්ලන්ගේ ගනුදෙනු ක්‍රියාකාරීත්වයත් මොකද වෙන්නේ? ක්‍රියාශීලී වෙනවා. මොකද මම අමුද්‍රව්‍ය තොගයක් ඉල්ලුම් කරනකොට මම චෙක් පතකින් ගෙවනකොට ඒක ෂණිකව ඒ අමුද්‍රව්‍ය සැපයුම් කරුවාගේ ගිණුමට ප්‍රේෂණය කරගන්න පුළුවන් නම් මට අමුද්‍රව්‍ය ඉක්මනින් ගන්න පුළුවන් ව්‍යාපාර කටයුතු කාර්යක්ෂම වෙනකොට. ඒක ස්ලිප් ක්‍රමයෙන් වගේ කරනවා. ඊළඟට බැංකුව අතර සිදුවන මහා පරිමාණ ගෙවීම් ඒ ගෙවීම් සිදු කරන විටම පරිගණකගත ගිණුම් වල ගලපලා ව්‍යාපාරිකයන්ගේ කටයුතු ක්‍රියාකාරකම් කාර්යක්ෂම කරන්න තමයි අපි කිව්වේ RTGS ක්‍රමය. තත්කාලීන දලපියවීම ක්‍රමය ක්‍රියාත්මක කරන ක්‍රමය. ඒ වගේම රජයේ සුරකුම්පත් ගනුදෙනු වල ක්‍රියාශීලී බව ආරක්ෂා කරමින් ආරක්ෂාකාරීව රජයේ මධ්‍යම සුරකුම්පත් තැන්පතු ඒකකයේ තුල පරිගණක ගිණුම් වල ගලපන්න ක්‍රියාත්මක වීමෙන් සුරකුම්පත් ගනුදෙනු වල ක්‍රියාශීලීත්වය සහ ව්‍යාපාරවල ක්‍රියාශීලීත්වය ආරක්ෂා වෙනවා කිව්වා. මේ සියලු ක්‍රියාකාරකම් වලට අවශ්‍ය ප්‍රධාන යටිතල පහසුකම වශයෙන් අපි කිව්වේ මොකද්ද? SWIFT SWIFT ක්‍රමය. මතකයිනේ? SWIFT SWIFT ක්‍රමය. ඒ කියන්නේ මේ SWIFT කියන්නේ
බැංකු අතර බැංකුව එක දැන් කිසියම් මූල්‍ය ගනුදෙනුවක දෙපැත්තක් තියෙනවනේ බැංකු දෙකක් සම්බන්ධ. ඒ බැංකු දෙකටම මූල්‍ය ගනුදෙනුව හා සම්බන්ධ තොරතුරු ක්ෂණිකව අන්තර්ජාලය ඔස්සේ සංනිවේදනය කරනවා. එහෙම සංනිවේදනය කරන නිසාම බැංකු දෙකේම ගිණුම් වල අවශ්‍ය හරබර ගැලපීම් කරලා ගනුදෙනු ඒ මොහොතේම පියවන්න පුළුවන්. එහෙනම් මේ RTGS, SSDS ඒ වගේම ස්ලිප් ක්‍රමයේ කියන මූලික ක්‍රියාකාරකම් තුනම සාර්ථක කරගන්න ක්‍රියාශීලීව කරන්න මේ ස්විෆ්ට් කියන ජාත්‍යන්තර මූල්‍ය සංනිවේදන ජාලයේ පහසුකම් සලසනවා. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟට බලමු ජාතික ගෙවීම් යාන්ත්‍රණය. ජාතික ගෙවීම් යාන්ත්‍රණය National Payment Switch. මේ කියන්නේ මහ බැංකුවේ ගෙවීම් පියවීම් දෙපාර්තමේන්තුව මගින් ලංකා පේ සන්නාමයේ යටතේ කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් පියවීම සඳහා වන පොදු යාන්ත්‍රණය සඳහා පහසුකම් සැලසීම. තේරෙනවද? දැන් මහ බැංකුවේ දෙපාර්තමේන්තු 27ක් පමණ ක්‍රියාත්මක වෙනවානේ. ඒ එකක් තමයි ගෙවීම් පියවීම් දෙපාර්තමේන්තුව. තේරෙනවද? ඒතකොට මහ බැංකුවේ ගෙවීම් පියවීම් දෙපාර්තමේන්තුවේ ක්‍රියාකාරීත්වයෙන් වෙනම බ්‍රෑන්ඩ් නේම් එකක් හදලා තියෙනවා ලංකා පේ කියලා. ලංකා පේ සන්නාමය යටතේ කාඩ්පත් ඇතුළු අනිකුත් ගෙවීම් පියවීම සඳහා වන පොදු යාන්ත්‍රණයක් පරිගණකගත පොදු යාන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඒ පොදු යාන්ත්‍රණයේ අතුරු අවස්ථා කීපයක් තමයි මේ තියෙන්නේ. එකක් තමයි කැෂ් ක්‍රමය. common ATM switch කියන එක. common ATM switch. මේ තියෙන්නේ common ATM switch. මේක CAS වලින් තමයි කැෂ් හදලා තියෙන්නේ. මේ කියන්නේ ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය. ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය. ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය. දැන් අපි හිතමු ලංකා බැංකුව කියලා. ලංකා බැංකුවේ ශාඛා පද්ධතිය තුල සෑම ශාඛාවකම වගේ දැන් ටෙලර් යන්ත්‍රයක් ATM මැෂින් එකක් සවි කරලා තියෙනවානේ. ඊට අමතරව මහජනතාව ගැවසෙන ජනාකරණ ස්ථානවල විශ්වවිද්‍යාල තුල තේරෙනවද? තව ATM මැෂින් හයි කරලා තියෙනවානේ ලංකා බැංකුවේ. ඒ ඕනෑම ATM මැෂින් එකකින් අපට අවශ්‍ය බැංකු පහසුකම් ලබන්න පුළුවන්. අන්නේ පහසුකම ලැබුණ මෙන්න මේ ක්‍රමය නිසා. ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය නිසා. ඒ කියන්නේ ලංකා බැංකුව විසින් සවි කරපු ටෙලර් යන්ත්‍ර ගන්න. සාමාන්‍යයෙන් 800කට හැබැයි සවි කරලා තියෙනවනේ. ඒ ටෙලර් යන්ත්‍ර 800 ගානම එකට ඒකාබද්ධ කරලා තියෙනවා අන්තර්ජාල සම්බන්ධතාවයේ මගින්. තේරුණාද? ඒ නිසා අපිට දැන් අපේ account එක තියෙන්නේ අපි හිතමු බම්බලපිටිය ලංකා බැංකු ශාඛාවේ කියලා. බම්බලපිටිය ලංකා බැංකු ශාඛාවේ සවි කරපු ATM මැෂින් එකටම යන්න ඕනේ නැහැ. යාපනයේ තියෙන චුන්නාකම් ප්‍රදේශයේ තියෙන ATM මැෂින් එකකින් අපිට පුළුවන් සල්ලි ගන්නව සල්ලි දාන්න. තේරුණාද? කතරගම බැංකුවරු පුළුවන් කරන්න. ඇයි ඒ සියලුම ශාඛා කියන්නේ එකම බැංකුවේ සියලුම රට පුරා විසිරුණු සියලුම ATM යන්ත්‍ර එකට ඒකාබද්ධ කරලා තියෙනවා. තේරුණාද? අන්න ඒක තමයි මේ කියන්නේ ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය කියන්නේ ඒකයි. මෙන්න මේ කැෂ් ක්‍රමේ නොතිබුණා නම් අපිට සමහර විට එහෙනම් තෝරගත්ත නැත්නම් නම් කරපු ATM මැෂින් එකකින් පමණයි ගනුදෙනු කරන්න පුළුවන්. දැන් එහෙම එකක් නෑ. රට පුරා ඕනෑම ATM මැෂින් එකකින් සල්ලි අපිට ලබා ගන්න පුළුවන්. තේරුණාද? ඒක තමයි ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය කියන්නේ. දෙවැනි එක තමයි SAS ක්‍රමය. shared ATM switch. shared ATM switch. මේ කියන්නේ ටෙලර් යන්ත්‍ර සඳහා වන හවුල් යාන්ත්‍රණය. අන්න හවුල් යාන්ත්‍රණය. මේ කියන්නේ ඔබ දන්නවා දැන් ඔබට තියෙන්නේ ලංකා බැංකුවේ ඩෙබිට් කාඩ් එකක් නම් ලංකා බැංකුවේ ඩෙබිට් කාඩ් එකෙන් පුළුවන්ද සම්පත් බැංකුවේ ATM මැෂින් එකකින් සල්ලි ගන්න ඕස නැත්නම් වෙනත් ගනුදෙනු කරන්න පුළුවන්ද කියන්න බලන්න. ඔබට තියෙන ලංකා බැංකුවේ ඩෙබිට් කාඩ් එකක් නම් නැත්නම් ATM කාඩ් එකක් නම් ඒක භාවිතා කළ සම්පත් බැංකුවේ ATM මැෂින් එකකින් ගනුදෙනු කරන්න පුළුවන්ද? පුළුවන්. පුළුවන් උනේ මෙන්න මේ සිස්ටම් එක නිසා. තේරුණාද? ඉස්සෙල්ලා කිව්වේ එකම බැංකුවේ සතු රට පුරා ස්ථාපිත කරපු සියලුම ටෙලර් යන්ත්‍ර එකට ඒකාබද්ධ කරලා තියෙනවා. ඒක තමයි ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර සඳහා වන පොදු යාන්ත්‍රණය කියන්නේ. දැන් කියන්නේ ටෙලර් යන්ත්‍ර සඳහා වූ හවුල් යාන්ත්‍රණය කියන්නේ සියලුම බැංකු විසින් ස්ථාපිත කරපු ටෙලර් යන්ත්‍ර අතරත් ඒකාබද්ධතාවයක් තියෙනවා. ඒ නිසා අපිට ATM කාඩ් එක නැත්නම් ඩෙබිට් කාඩ් එකක් හරපතක් පාවිච්චි කරලා ඕනෑම ටෙලර් යන්ත්‍රයකින් ගනුදෙනු කරන්න පුළුවන්. අපේම බැංකුවේ ටෙලර් යන්ත්‍රයක් වෙන්න ඕනේ නැහැ. දැන් තේරෙනවනේ මේ දෙකේ වෙනස. ඊළඟට SEFT ක්‍රමය. common
common electronic fund transfer switch. common electronic fund transfer switch. විද්‍යුත් අරමුදල් සඳහා වන පොදු යාන්ත්‍රණය. විද්‍යුත් අරමුදල් සඳහා වන පොදු යාන්ත්‍රණය. ඒ කියන්නේ අපිට ඕනෑම බැංකුවක් මගින් පුළුවන්කම තියෙනවා මුදල් ප්‍රේෂණය කරන්න. දේශීය හා විදේශීය වශයෙන්. දේශීය හා විදේශීය වශයෙන් අපි කියන්නේ අන්තර්ජාල බැංකු කරන්නේ. අපි දැන් ඊළඟට වාණිජ්‍ය බැංකු සේවාවලදී අපි කතා කරනවා හෝම් බැංකින් කියන එක අන්තර්ජාලය පදනම් කරගෙන නැත්නම් ස්මාර්ට් ෆෝන් එකකින් හරි අපේ භාවිත පරිගණකයකින් හරි අන්තර්ජාලය හරහා බැංකු වෙබ්සයිට් එකට ගිහිල්ලා බැංකු වෙබ් අඩවියට ගිහිල්ලා අපිට බැංකුවෙන් දීපු රහස්‍යාංකය භාවිතා කරලා අපිට පුළුවන් අපේ බැංකුවෙන් සල්ලි වෙනස් බැංකුවකට හෝ වෙනස් ශාඛාවකට ප්‍රේෂණය කරන්න පුළුවන්. අන්න ඒ හැකියාව ලැබිලා තියෙන්නේ මෙන්න මේ විද්‍යුත් අරමුදල් සඳහා වන පොදු යාන්ත්‍රණය කියන ගෙවීම් පද්ධතිය ස්ථාපිත කරපු නිසා. මේ ක්‍රමය නොතිබුණා නම් අපිට ඒ දේ ක්‍රියාත්මක කරන්න බැරි වෙනවා. අනිත් එක තමයි CPS common point of sale. common point of sale switch කියන එක. තේරෙනවා? sale එක SS අරන්නේ common point of sale switch. විකුණුම් පළ ගෙවීම් යන්ත්‍ර සඳහා වූ පොදු යාන්ත්‍රණය. විකුණුම් පළ ගෙවීම් යන්ත්‍ර සඳහා වූ පොදු යාන්ත්‍රණය. මේ කියන්නේ ඔබ දන්නවා ඩෙබිට් කාඩ් එක හෝ ක්‍රෙඩිට් කාඩ් එක භාවිතා කරලා අපිට ඕනෑම අනුමත ව්‍යාපාර ස්ථානයකින් එක්ක වෙළඳසැලකින් සුපිරි වෙළඳසැලකින් පෙට්‍රල් ෂෙඩ් එකකින් අපට අවශ්‍ය භාණ්ඩ ආසය ලබා ගන්න පුළුවන් කාඩ් එකකින් ගෙවීම කරලා. හරිද? අන්නේ කාඩ් එකෙන් ගෙවීම අපි දැන් අපි හිතමු දෙහිවල පෙට්‍රල් ෂෙඩ් එකකින් අපි ඩෙබිට් කාඩ් හෝ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරලා අපි පෙට්‍රල් ලබා ගන්නවා කියලා වාහනේට. තේරෙනවද? ඉතින් දෙහිවල පෙට්‍රල් ෂෙඩ් එකේ තියෙන මොකද්ද? ඉලෙක්ට්‍රොනික ඩේටා සර්ච් මැෂින් එක. මතකයි? ඒ ඩේටා සර්ච් මැෂින් එකට අපේ කාඩ් එකේ තොරතුරු ඉන්සර්ට් කරනවා. කොස් ස්වයිප් කරලා එහෙම නැත්නම් ඉන්සර්ට් කරලා දුන්නම් පස්සේ ඒ මොහොතේම ඒ විස්තර මොකද කරන්නේ? කාඩ් සෙන්ටර් එකේ අපේ ගිණුමට මොකද වෙන්නේ? හර වෙනවා. හැම බැංකුවක්ම කාඩ් මධ්‍යස්ථානයක් පවත්වාගෙන යන ප්‍රධාන කාර්යාලය. ඒ කාඩ් මධ්‍යස්ථානයේ හැම ණයපත් හිමියෙකුටම හැම හරපත් හිමියෙකුටම account එකක් open කරලා තියෙනවා. එහෙනම් ඒ මොහොතේ මේ කාඩ් මධ්‍යස්ථාන අපේ ගිණුමට හර වෙනවා. හර වෙන්නේ මොකක් නිසාද? මෙන්න මේ විකුණුම් පළ ගෙවීම් යන්ත්‍ර සඳහා පොදු යාන්ත්‍රණය නිසා. තේරෙනවද? අපි ත්‍රිකුණාමලේ ගියා කියලා ට්‍රින්කොමලේ ගිහිල්ලා අපි නිලාවලි හෝටලෙන් අපි දවල් දිවාහාරය ගන්නවා. දිවාහාරය අරගෙන අපි ණයපත හෝ හරපත මගින් ගෙවීම කරන හෝටලේ. හෝටලෙත් තියෙන ඉලෙක්ට්‍රොනික ඩේටා සර්ච් මැෂින් එක. ඒ මැෂින් එකෙන් අපේ කාඩ් එක දාලා ඉන්සර්ට් කරලා ගණදුනුව එන්ටර් කර වහාම කාඩ් සෙන්ටර් එකේ අපේ ගිණුමට මොකද වෙන්නේ? හර වෙනවා. අන්න ඒ වගේ එහෙනම් මේ විකුණුම්පල ගෙවීමට සඳහා වූ පොදු යාන්ත්‍රණ ක්‍රමය නිසා තමයි ඒ ඕනෑම ස්ථානයකින් අපිට ඒ කාඩ් මගින් ගෙවීම කරන්න පුළුවන්කම තියෙන්නේ. ඔන්න වගේ ගෙවීම් පියුම් දෙපාර්තමේන්තුව පරිගණකගත ගෙවීම් පියවීමේ ක්‍රමවේද හදපු නිසා බොහොම පහසුවෙන් අපිට අපේ ගනුදෙනු පියව ගන්න අවස්ථාව ලැබිලා තියෙනවා. පැහැදිලිනේ? හොඳයි. අපි අද මේ පාඩම් මේකකේ මගින් ශ්‍රී ලංකා මහා බැංකුව සහ මහා බැංකුවේ කාර්යභාරයන් පිළිබඳ අවබෝධයක් ලබා ගත්තා. මම හිතනවා ඔබ මුලින්දම මේ පාඩම පරිශීලනය කරන්න ඇති. යම් කෙනෙකුට අතපසුවීමක් වුණා නම් ඔබ නැවත නැවත මේ පාඩම පරිශීලනය කරන්න. මොකද ආර්ථික විද්‍යාව ව්‍යාපාර අධ්‍යයන ප්‍රශ්න පත්‍ර දෙකේම අඩුම ගානේ එක ප්‍රශ්නයක් හරි මහා බැංකුවකකින් බරතබනවා. තේරුණාද? right. අපි ඉදිරි පාඩම් පරිච්ඡේදවලදී වාණිජ්‍ය බැංකුවල තැන්පතු වර්ග සහ වාණිජ්‍ය බැංකුවල සේවා ගැන පුළුල් සාකච්ඡාවක් කරන්න බලාපොරොත්තු වෙනවා.